ආදරණීය දරුදරියනි අපි මේට ප්‍රථම පාඩම් පරිච්ඡේද වලින් 2020 වර්ෂයේ නව නිර්දේශයට අදාළ දෙවන ප්‍රශ්න පත්‍රය සාකච්ඡා කරමින් සිටියා. එනම් ව්‍යුහගත අභ්‍යාස. ඒක අපි පළවෙනි කොටසේ ප්‍රශ්න හතර සම්පූර්ණයෙන්ම සාකච්ඡා කරලා ගියවර අන්තිම පාඩම් පරිච්ඡේදයෙන් දෙවන කොටසේ පළවෙනි ප්‍රශ්නේ නම් පස්වන ප්‍රශ්නේ සාකච්ඡා කළා. අද අපි සාකච්ඡා කරන්න බලාපොරොත්තු වෙන්නේ එම ප්‍රශ්න පත්‍රයේම 6 වන ප්‍රශ්නයයි. 6 වන ප්‍රශ්නේ. ඔබට මතක ඇති මේ දෙවෙනි කොටස සම්පූර්ණයෙන්ම වෙන්නේ විෂය නිර්දේශයේ අවසාන මාතෘකා 7න් එනම් කළමනාකරණය හා සම්බන්ධ මාතෘකා වලින්ම තමයි මේකේ ප්‍රශ්න යොමු වෙන්නේ. සහ මම හැමදාම ඔබට යෝජනා කරනවා නිර්දේශ කරනවා ප්‍රශ්න 5යිනේ තෝරගන්න ඕනේ. එක් කොටසකින් නවම දෙකක්නේ. මේ දෙවන කොටසෙන් ප්‍රශ්න 3ක්ම තෝරගන්න. මොකද දෙවන කොටසෙන් ප්‍රශ්න 3ක් තෝරගත්ත ශිෂ්‍යයන්ගේ ලකුණු ලබා ගැනීමේ ප්‍රමාණය වැඩි. ඒ සාමාර්ථ වැඩි. ඒ කියන්නේ වැඩි ලකුණු සහිත ඒ සාමාර්ථත් වැඩි. පළවෙනි කොටසෙන් ප්‍රශ්න 3ක් තෝරගත්ත අයගේ ඒ සාමාර්ථ අඩුයි ලකුණු අඩුයි. ඒකට හේතු දෙකක් තියෙනවා මම කලිනුත් කිව්වා මට මතකයි. එකක් තමයි මේ අන්තිම මාතෘකාව හත බොහොම මෑත කාලේ අන්තිම මාස 8 දී විතර ඔබ ඉගෙන ගන්න. ඒ නිසා මෑත නැත්තම් ළඟ මතකයක් තියෙනවා විෂය කඩු සම්බන්ධයෙන්. අනිත් එක එක්කම කළමනාකරන විෂය හා සැබැඳි මාතෘකා. දැන් ඔබ වාණිජ්‍ය විෂය ධාරාවෙන් උසස් පෙළ හැදෑරීමේදී ඔබ ඔව් කිව්වත් නෑ කිව්වත් ඔබේ මනසේ කොහේ හරි කොනක හරි තියෙනවා මම අනාගතේ හොඳ ව්‍යාපාරිකයෙක් වෙනවා. හොඳ ව්‍යවසායකයෙක් වෙනවා. නැත්තම් ලොකු කම්පැනි එකක මැනේජර් කෙනෙක් කළමනාකරුවෙක් වෙනවා. ඔහොම සිහින තියෙනවා. නැති වෙන්න බෑනේ. ඒවත් එක්ක ඔබ අර මුල් මාතෘකා 11ට වඩා මේ මාතෘකා 7 කෙරෙහි වැඩි නැඹුරුවක් දක්වනවා. වැඩි බරතැබීමක් කරනවා. වැඩි උනන්දුවක් දක්වනවා. සහ වැඩි ආසාවකින් කැමැත්තකින් සහ වැඩි ආයාසයකින් මේ මාතෘකා හදාරන්න පෙළඹෙනවා. ඒක තමයි ඇත්ත කතාව. අනික දැන් උසස් පෙළ පළවෙනි අවුරුද්ද ඉවරයිනේ. දෙවෙනි අවුරුද්දේ ඔබ ටිකක් වැඩ කරන්න ගන්නේ. ඒතර දෙවෙනි අවුරුද්දේදී මතක් කරන දැන් මේ අවුරුද්ද විභාගේ. මේ අවුරුද්ද විභාගේ. දැන් කරන්නේ හොඳම මාතෘකා. කළමනාකරණය සම්බන්ධ මාතෘකා. මේවා අපිට අවශ්‍ය අපේ අනාගතයේ ජීවිතේ පවත්වාගෙන යන්න. එහෙම හැංගීම් බැඳීම් එක්ක ඉගෙන ගන්න. ඒ නිසා මේ කරුණු අනිවාර්යයෙන් ඔබට මතක තියෙනවා වැඩි. අනික් අතට සෑම ප්‍රශ්නයකම මාතෘකා 4ක් 5ක් නැහැනේ මාතෘකා 2යි. මාතෘකා 2කින් තමයි තනි ප්‍රශ්නයක් හැදෙන්නේ. ඒකත් වාසි. ඒකත් වාසි. අනේ නිසා මම නැවත ඉල්ලනවා බලකිරිල්ලක් නැහැ. බැරි නම් පළවෙනි කොටසෙන් 3ක් තෝරගන්න එක ලේසියි කියලා හිතෙනවා නම් මේකෙන් අනිවාර්යෙන් ප්‍රශ්න 3ක් තෝරගන්න කියලා මම නැවත මතක් කරනවා. අපි බලමු පළවෙනි ප්‍රශ්නය රෝමිලක්කා 1 අයන්න නව තාක්ෂණයේ භාවිතා කිරීමේදී ව්‍යාපාරයකට ඇතිවිය හැකි ගැටලු 4ක් සඳහන් කරන්න. මොකද්ද මාතෘකාව? මෙහෙයුම් කළමනාකරණය. නිව් ටෙක්නොලොජි කියනකොට මතක් වෙන්න ඕන ඔපරේෂන්ස් මැනේජ්මන්ට්. නව තාක්ෂණයේ භාවිතා කිරීමේදී ව්‍යාපාරයකට ඇතිවිය හැකි ගැටලු. දැන් නව තාක්ෂණයේ භාවිතා කිරීම වාසිදායකයිනේ. ගැටලුත් තියෙනවා, සීමාවනුත් තියෙනවා. එකක් තමයි තාක්ෂණයේ ශීඝ්‍රයෙන් වෙනස් වීම. අපි සමහරට ආරම්භක පිරිවැයක් දාලා විශාල පිරිවැයක් දරලා නව යන්ත්‍ර උපකරණ පරිගණක උපාංග අරගෙන ඒ වගේම පරිගණකගත පද්ධති ස්ථාපිත කරගෙන තේරුණාද? අපි මෙහෙයුම් කටයුතු ක්‍රියාත්මක කරනවා. නමුත් වැඩි කලක් යන්න පෙර ඒවෙත් මොකද වෙන්නේ? තාක්ෂණ අලුත් වෙනවා. නැවත තාක්ෂණ මේවල අලුත් කරගන්න වෙනවා. සේවකයන්ට පුහුණුවක් දෙන්න වෙනවා. ඉතින් ඒක ගැටලුවක්. මහන්සියක් විදමක් දරන්න වෙනවා. දෙවෙනි එක තමයි විශාල ආයෝජනයක් අවශ්‍ය වීම. නව තාක්ෂණය බද්ධ කරගෙන මෙහෙයුම් කටයුතු පවත්වාගෙන යන්න අනිවාර්යයෙන්ම ආරම්භයේදී විශාල ආයෝජනයක් කරන්න වෙනවා. නැත්නම් ආරම්භක ස්ථාවර පිරිවැය අධිකයි. ආරම්භයේදී ඉහළ ස්ථාවර පිරිවැයක් දරන්න වෙනවා. ඒ සඳහා අපි අරමුදල් සම්පාදනය කර ගැනීමට සමහර විට දැඩි පරිශ්‍රමයක් දරන්න වෙනවා. බැංකු ණය ගන්න වෙනවා. හිතවතුන්ගෙන් ලබා ගන්න වෙනවා. කොටස් සහාය කර නිකුත් කරන්න වෙනවා. ඒව සමහරට අපේක්ෂිත මට්ටමින් විකිණෙන්නේ නැහැ. එහෙමනම් ප්‍රාරක්ෂණ ආයතන සොයාගෙන ගිහිල්ලා කොටස් ප්‍රාරක්ෂණ ආයතන සමග ප්‍රාරක්ෂණ ගිවිසුමක් සංකරන්න වෙනවා.
ඔය වගේ ප්‍රශ්න ගොඩක් මතුවෙනවා. තුන්වෙනි එක තමයි පරිසර දූෂණය මගින් ඇති කරන ගැටලු. නව තාක්ෂණය භාවිතා කරද්දී අනිවාර්යයෙන්ම පරිගණක මෘදුකාංග වලින් සමන්විත නව යන්ත්‍රෝපකරණ භාවිතා කරන්න වෙනවා. ඒවැයෙන් සමහරට ඉන්ධන බලය තමයි ඒවා ක්‍රියාත්මක කරන බල ශක්තිය වෙන්නේ. අපි හිතමු ජෙනරේටරයක් කියලා. අනිවාර්යයෙන්ම ඉන්ධන පාවිච්චි කරන්න වෙනවා. ඒකෙන් වායු දූෂණයක් වෙන්න පුළුවන්. කාබන් මොනොක්සයිඩ් දහනය අධික ලෙස පිට කිරීමෙන් නියමිත ප්‍රමාණය ඉක්මවා පිට කිරීමෙන් වායු දූෂණයක් කළ පරිසර දූෂණයක් ඇති වෙන්න පුළුවන්. ඒ වගේම අධික ශබ්දය මගින් ශබ්ද දූෂණයක් ඇති වෙන්න පුළුවන්. මේ නිසා අවට ප්‍රාදේශීය ජනතාව සමහරට නෛතික චෝදනා එල්ල කරන්න පුළුවන්. අධිකරණ හැමුවේ නඩු පවරන්න පුළුවන් පරිසර දූෂණය කරනවා කියලා. අන්න එවැනි ගැටලු වලටත් මුහුණ දීලා ඒ ගැටලු විසඳා ගැනීමට සිදුවීමත් මේක එක්තරා අවාසිදායක පැත්තක් වෙනවා. ඊළඟට හදිසි තාක්ෂණ බිඳවැටීම හා දෝෂ ඇතිවීම නිසා නිෂ්පාදන ක්‍රියාවලිය අඩාල වීම. සමහර විට හදිසියේ තාක්ෂණ බිඳවැටීම ඇති වෙනවා. නැත්නම් නවීන යන්ත්‍රෝපකරණ වල පවා හදිසි දෝෂ සහගත තත්ත්වයන් මත මෙහෙයුම් ක්‍රියාවලිය ඇනහිටනවා. ඒතර මොකද වෙන්නේ? නිෂ්පාදන කටයුතු නිසියාකාරව කරගෙන යන පහසුවක් ඇති වෙනවා. ඊළඟට පුහුණු ශ්‍රමිකයන් නොමැති වීම. දැන් ඇත්තටම අපිට නවීන තාක්ෂණය මෙහෙයුම් ක්‍රියාවලියට බද්ධ කරගෙන වඩා කාර්යක්ෂම ලෙස සහ ගුණාත්මක ලෙස භාණ්ඩාසේවා නිෂ්පාදන ක්‍රියාවලිය පවත්වාගෙන යාමට නම් ඒ නව තාක්ෂණික මෙවලම් යන්ත්‍රෝපකරණ පරිගණක හසුරුවන්න අනිවාර්යෙන් දැනුමක් අවශ්‍යයි. ඒ සඳහා පුහුණු ශ්‍රමිකයින්ගේ ඌනතාවයක් මතුවෙනවා. එක්ක ඉන්න ශ්‍රමිකයින්ට පිරිවැයක් දරලා පුහුණුවක් ලබා දෙන්න වෙනවා. ඒකත් ගැටලුවක් නැත වාසියක් වෙනවා. ඊළඟට පිරිවැය ඉහළ යාම. අනිවාර්යයෙන්ම නව තාක්ෂණය භාවිතා කිරීමේදී පිරිවැය ඉහළ යනවා. විශේෂයෙන්ම අපි තුමු නව තාක්ෂණය භාවිතා කරන කර්මාන්තශාලාවක පිරිවැයංශය නැත්නම් පිරිවැය හා ගිණුම් කරන අංශයක් තියෙනවා නම් අනිවාර්යයෙන්ම පරිගණකගත ගිණුම් කරන ක්‍රියාවලියක් තමයි පවත්වාගෙන යන්නේ. ගිණුම් කරන ක්‍රියාවලියට පවා නව තාක්ෂණය ආදේශ කරලා තියෙන්නේ. අර සාම්ප්‍රදායික ගිණුම් කරන ක්‍රියාවලිය දකින අර මේ වගේ ලොකු තඩි ලෙජර් පොත් එහෙම පාවිච්චි කරන්නේ නැහැ. සියල්ල accounting packages වල තමයි handle කරන්නේ. ඒ කියන්නේ ගිණුම් කරන මෘදුකාංග. ගිණුම් කරන වැඩසටහන් තියෙන පරිගණක ඇතුලේ. ඒ ගිණුම් කරන මෘදුකාංග accounting packages තුල තමයි ගණුදුනක් සිදුවුවාම මූලාශ්‍ර ලේඛන වල සටහන් කිරීමේ සිට ෆයිනල් accounts අවසාන මූල්‍ය වාර්තා සම්පාදනය කරන්නේ පරිගණකේ accounting packages තුල. තේරුණාද? එතකොට ඒ පරිගණක ඒකකේ නැත්නම් ඒ මූල්‍ය හා ගිණුම් කරන ඒකකේ මොකද වෙන්නේ? අනිවාර්යෙන් වායු සමන පාසුකම් දෙනවා. ඒ පරිගණක පාවිච්චි කරනවානේ. පරිගණකේ වැඩ කරද්දී හීට් වෙනවා, රත් වෙනවා. ඒතර ඉක්මනින් ඒවා ස්ටක් වෙන්න පුළුවන්. නැත්නම් දෝෂසහගත තත්ත්වයකට පත් වෙන්න පුළුවන්. ඒ නිසා අනිවාර්යයෙන්ම ඒ වායු සමන පහසුකම් නැත්නම් AC ෆැසිලිටිස් දෙන්න වෙනවා. ඒතර ඒවට පිරිවැයක් දරන්න වෙනවා. ඒවා සර්විස් කරන්න වෙනවා. නඩත්තු කරන්න වෙනවා. අලුත් වලියා කරන්න වෙනවා. තේරුණාද? අනිවාර්යයෙන් මේ නිසා අධික පිරිවැයක් දරන්න වෙනවා. ලාභාන්තිකයට අඩු වෙන්න පුළුවන්කමක් තියෙනවා. ඔය වගේ නව තාක්ෂණය භාවිතා කරාම වාසි තියෙනව නැතුව නෙවෙයි. මේ වගේ අවාසිත් තියෙනවා. අවාසි වලට වඩා වාසි වැඩි නිසා තමයි නවීන තාක්ෂණයද කර්මාන්තශාලා විසින් තමන්ගේ නිෂ්පාදන හෙවත් මෙහෙයුම් කටයුතු සඳහා ආදේශ කරගන්නේ. ඒ කියන්නේ නිෂ්පාදන වේගය වැඩි වෙනවා. නිමෙවුම් වල ගුණත්වය ඉහළ යනවා. ඒ වගේම මිනිස් ශ්‍රමයෙන් සිදු කිරීමේදී සිදුව හැකි නිෂ්පාදන දෝෂ නිෂ්පාදන වැරදි අනිවාර්යයෙන්ම අවම වෙනවා. එක්ක ශූන්‍ය වෙනවා, නැති වෙනවා. ඒ වගේම පොදුකාර පිරිවැය අඩු කරගන්න පුළුවන්කම ලැබෙනවා. තේරුණාද? තමන්ගේ වෙළඳපොළ කොටස වැඩි කරගන්න පුළුවන්කම ලැබෙනවා. තරඟකාරීත්වයට සාර්ථකව මුහුණ දීමේ හැකියාව ඇති වෙනවා. ප්‍රවාහන පිරිවැය කියන්නේ එකවර විශාල පරිමාණයෙන් යෙදවුම් ගෙන්වා ගැනීමෙන් ප්‍රවාහන පිරිවැය නැත්නම් ඒකකයක ප්‍රවාහන පිරිවැය අඩු කරගන්න පුළුවන්කම ලැබෙනවා. වාසි වැඩි. නමුත් මේ වගේ අවාසිත් තියෙනවා, ගැටලුත් තියෙනවා. පැහැදිලිනේ? කරුණු වලට ලකුණු භාගය බැගින් 4කට ලකුණු 2ක් ලැබෙනවා. මොකද මේ රෝමි ලක්කම් සම්පූර්ණ ප්‍රශ්නයක් නේ. ඒකේ කොටසක් නිසා ලකුණු 4 බෙදෙනවා. අයන්නට 2ක් ආයන්නට 2ක් වශයෙන් බෙදලා යාමේ ප්‍රතිඵලයක් වශයෙන් ලකුණු 2ක් ලැබෙනවා. අනිවාර්යයෙන්ම 4ක් ඉල්ලපු නිසා මේ ලකුණු භාගය බැගින් තමයි ලැබෙන්නේ. මේක අපි තුමු 4ක් ඉල්ලුවේ නැහැ කියලා හිතන්නකෝ.
හතරක් ඉල්ලුවේ නැතත් මම කියන ඔබ හතරක් ලියන්න ඕනේ. මොකද මේකේ තවත් දීත හැකිනේ අවාසි. දෙකමදි. මේකට දෙකමදි. දෙකක් කියලා නම් කරොත් දෙක ලියනවා මිසක නැත්තම් හතර ලියන්න ඕනේ. දැන් මේ හැම ප්‍රශ්නෙම මේ හතර කියන එක බලාපොරොත්තු වෙන්න එපා. හතරක් ලියන්න ඕනේ. ඒ සීමා ඒ කියන්නේ ඒ උත්තරවල ධාරිතාවය පව ඔබ හඳුන ගන්න ඕනේ. උත්තරවල ස්වභාවය පව ඔබ හඳුනගෙන ඕන ලියන්න. පැහැදිලිනේ? රයිට්. ඊළඟ ප්‍රශ්නය අපි බලමු. විශේෂිත භාණ්ඩ වලින් සාප්පු භාණ්ඩ වෙනස් වන ආකාරය උදාහරණයක් ඇසුරෙන් විස්තර කරන්න. උදාහරණයක් ඇසුරෙන්. ඕනනම් උදාහරණෙ මුලින් ලියන්න පුළුවන්. නැත්නම් අගට ලියන්න පුළුවන්. ඒක ප්‍රශ්නයක් නෑ. හැබැයි උදාහරණයක් අවශ්‍යයි. මොකද වෙනස්කම් දෙකකට ලකුණු දෙකයි. උදාහරණ නැතත් ලකුණු දෙන්න කියලා තිබුණට මේ වාසිය හැම වෙලාවෙම ඔබ ගන්න යන්න එපා. මේ වාසිය හැම වෙලාවෙම ගන්න යන්න එපා. මේ වාසිය හැම වෙලාවෙම අපට ලැබෙන එකක් නෑ. තේරුණාද? ඒ නිසා අනිවාර්යයෙන්ම මොකද ඇහුවනේ උදාහරණයක් ඇසුරෙන් නිසා උදාහරණයට ලකුණු කොටසක් වෙන වෙනවාමයි. කන්ට්‍රෝල් shift මොනවා හරි හැඟීමක් ඇවිල්ලා මේ උදාහරණය නැතත් ලකුණු දෙන්න කියලා අවසර දුන්නට මේ අවසරය හැමදාම ලැබෙන්නේ නැහැ. ඒ නිසා අපි නිතරම උඩට ගන්න නිවැරදිම ක්‍රමයට ලියන්න. උදාහරණයක් ඇසුරෙන් උදාහරණයක් සහිතව උදාහරණ සමග විස්තර කරන්න කියලා આવුත් අනිවාර්යයෙන්ම නිදසුනක් ලියන්නම ඕනේ. දැන් මතකයිද? ප්‍රශ්නේ අහන්නේ මොන පාඩමෙන්ද? අලෙවි කළමනාකරණය. නැත්නම් මාකටිං වලින් අහන්නේ. මේ භාණ්ඩ නිෂ්පාදිත වර්ගීකරණය. එතකොට අපි දන්නවා විශේෂිත භාණ්ඩ තියෙනවා සාප්පු භාණ්ඩ තියෙනවා. ඒවා වෙනස් වන ආකාරය අහන්නේ. වෙනස් වන ආකාරය උදාහරණයක් ඇසුරින් විස්තර කරන්න. වෙනස් වන ආකාරය කොහොමද? ඒකීය උත්තරයක් බෑ මේකට. බහු උත්තරයක් ලියන්න වෙනවා. නැත්තම් මේ නොකිය කියන්නේ මොකද්ද? වෙනස්කම්. ඒ අහන විදිය අනුව තේරෙනවනේ. විශේෂිත භාණ්ඩ වලින් සාප්පු භාණ්ඩ වෙනස් වන ආකාරය උදාහරණයක් තුල ඇසුරෙන් විස්තර කරන්න. වෙනස් වන ආකාරය කියලා තේරෙනවා එක ලක්ෂණ අතින් එක ගුණාංග අතින් වෙනස් වන ආකාරය කියන්නේ වෙනස්කම්. ඉතින් මේක මම කැමති මේක ඇත්තටම දෙපැත්තට ලියවන්න. අර මං හිතන්නේ විස්තර කරන්න කියු නිසා වෙන්න ඕනේ දෙපැත්තට ලියුවේ නැත්නම් සාමාන්‍ය නැත්නම් මේක දැන්සෙර ලිවිය යුතු ප්‍රශ්නයක්. මොකද අහන්නේ වෙනස්කම්නේ. හරිද? කමක් නැහැ. මෙහෙම ලියුවොත් අනිවාර්යෙන් මේ දැන් ස්කීම් එකකින් පෙන්නනවා වගේ ලස්සනට අංක දාලා උත්තර වෙන් කරලා පෙන්නන්න ඕනේ. ඒ වගේම පිළිතුරු දෙකක් අතර අනිවාර්යෙන් දැන් මේකේ ත්‍රුල කරලා නැහැ. අපේ මේ ඉඩකඩ ප්‍රශ්න තියෙනවා මේ ස්ලයිඩ් එකේදී. දැන් ඔබට එහෙම ප්‍රශ්නයක් නැහැනේ. අනිවාර්යෙන්ම 1 සහ 2 අතර රූලක් හෝ දෙකක් අරින්න. අනිවාර්යෙන්ම අවමෝසේ රූලක් අතරින්. 2 සහ 3 අතර රූලක් අතරින්. 3 සහ 4 අතර රූලක් අතරින්. ඒක උත්තරේ පැහැදිලි. එහෙම ලියනකොට ඔබේ පිළිතුරු හරි නිර්වුල්. මොකද අපි නිතරම උපකල්පනය කරන්න ඕනේ මම හරියට පිළිතුරු ලියලත් පරීක්ෂකවරයාට හෝ පරීක්ෂකවරියට මගේ පිළිතුරු තේරුම් ගන්න බැරි වුණොත් ලේසියෙන් කියව ගන්න බැරි වුණොත් හරිද? ඒ වගේම ව්‍යාකූලත්වයෙන් මිදිලා පිළිතුරු තේරුම් ගන්න බැරි වුණොත් මට ලකුණු අඩු වෙනවා කියන අවාසිදායක මානසිකත්වයේ හිතලත බොර ලියන්න. නිතරම මං කියන්නේ විචක්ෂණ සංකල්පේ ප්‍රූඩන්සි කන්සෙප්ට් එක. තේරුණාද? නිතරම අවාසියක් වෙයි කියන දේ ඔළුවට අරන් ඒකට සූදානමින් උන් ලියන්න. ඒ අවාසිය බැහැර වෙන්න. දැන් මතකයින් විශේෂිත භාණ්ඩ කියන්නේ මොකද්ද? විශේෂිත සන්නමක් හඳුනාගෙන ඒ විශේෂිත සන්නමක් සහිත භාණ්ඩ විශේෂිත අවශ්‍යතා ඇති වුණාම ගොඩාක් තොරතුරු හොයලා කල්පනා කරලා හොඳ තීරණයක් අරගෙන මිලදී ගන්න පෙළඹෙන භාණ්ඩ. විශේෂිත භාණ්ඩ මතකයිනේ. ඒ විශේෂිත භාණ්ඩ අපි නිරන්තරයෙන් ගන්නෙ නෑ. නිතර ගන්නෙ නෑ. අපි ඒ නිසා ඒවා මිල, කල්පැවැත්ම, ප්‍රයෝජන, නඩත්තු කිරීම පහසුව, ඒවා ජීව කාලය, ඒවට අවශ්‍ය අමතර කොටස් තියෙනවද නැද්ද? ඒ ගැන අපිට ලොකු අවබෝධයක් නෑ. අපි අවබෝධයක් ගන්න අපි තොරතුරු හොයනවා. ඒවා පාවිච්චි කරන අයගෙන් අහනවා. අලෙවිකරුවන්ගෙන් අපි ප්‍රශ්න කිරීම කරන තොරතුරු ගන්නවා. සංසන්දනය කරනවා. ඒවා විශේෂයෙන් මිල ඉතයි ඉහළයි. මිල ගැන හිතනවා. මේ මිල මගේ ආදායම ක්‍රේෂයක් යනු මට ගැලපෙනවද නැද්ද? ඉතින් සියල්ල බලලා ප්‍රයෝජන අපි තුමු නඩත්තු කිරීමේ පහසුව ඒ ඔක්කොම බලලා අවසන් වශයෙන් බලන්න මොකද ප්‍රධානම සාධකයේ බ්‍රෑන්ඩ් එක. ඒ බ්‍රෑන්ඩ් එකෙන් පිට යන්න කැමති නෑ. දැන් අපි ප්‍රශ්න කරනකොට තොරතුරු ලබා ගන්නකොට අපිට තේරෙනවා මේක නඩත්තු කරන විශාල වියදමක් යනවා. සර්විස් කරන විශාල වියදමක් යනවා. මේවා පාර්ට්ස් නැත්නම් අමතර කොටස් ගණන්. එහෙම අපි කියනකොට අපි ඒවට අපි එහෙම නේද අපි දැන් සූ ගන්නවන්නේ කියන එච්චර ගණන්ද? අපි අහනවනේ. එච්චර මිලක් වෙනවද දැන්?
අහනකොට තේරෙනවා අලිවිකරුවන්ට අපිට මේක දරන්න බෑ. අලිවිකරුවෝ රයිට් එහෙමනම් අපිට මේක නැතුව වෙන බ්‍රෑන්ඩ් එකකින් දෙන්න පුළුවන්. ඒකත් ප්‍රශ්නයක් හොඳයි. කියද්දිම අපි අකමැතියි. මොකද අපි බ්‍රෑන්ඩ් එක වෙනස් කරන්න කැමති නැහැ. සන්නම අපි වෙනස් කරන්න කැමති නැහැ. දැන් අපි හිතමු ජගුවාර් මෝටර රථ පාවිච්චි කරපු පරම්පරාවක පවුලක වර්තමාන පරම්පරාවේ කෙනෙක් තරුණයෙක් හෝ තරුණියක් මෝටර රථයක් ගන්න යන්නේ ජගුවාර්ම තමයි. හැබැයි ඒගොල්ලන්ට එච්චර වියදමක් දරන්නත් බෑ අමාරුයි. නමුත් වෙන බ්‍රෑන්ඩ් එකක් කිව්වට අපි ඒකට ගන්න කැමතිත් නෑ. කියනවා ලංකාවට හොඳයි අසෝල් බ්‍රෑන්ඩ් එක ටොයෝටා හොඳයි නිෂාන් හොඳයි. පාවිච්චි කිරීම ලේසි නඩත්තු කිරීම ලේසි. ඒ කිව්වත් අපේ මොකද්ද අපේ මනසට කාවැදිච්ච බ්‍රෑන්ඩ් එක මොකද්ද? ජගුවාර්. ඒකෙන් පිට යන්නේ නෑ. මොනවද සාප්පු භාණ්ඩ කියන්නේ? shopping goods. සාප්පු ගිල ගන්න භාණ්ඩ. සාප්පු යනවා කියන්නේ මොකද්ද? කොහෙද යන්නේ? මම shopping යනවා. එහෙමනේ කියන්නේ. එහෙනම් shopping යනවා කියලා මොකද්ද කරන්නේ? වෙළෙන්සැල් ගණනාවකට ගිහිල්ලා ඒ වෙළෙන්සැල් තුල තියෙනවා සමජාතීය භාණ්ඩ. හැබැයි සන්නම් අසමානයි. අසමාන සන්නම් යටතේ සමජාතීය භාණ්ඩ තියෙනවා. ඒවා මිල, ප්‍රයෝජන, කල්පැවැත්ම, ගුණත්වය, විලාසිතාව, මෝස්තරය, ඇසුරුම, ඒ වගේම පරිභෝජන ලැබිය හැකි අගනාකම් ආදී කරුණු සලකලා අපි තේරීමක් කරනවා. සැසඳීමක් කරනවා. කරලා අපි තෝරගන්නවා යම්කිසි භාණ්ඩයක්. ඒව තමයි සාප්පු භාණ්ඩ කියන්නේ. රෙදිපිලි, ඇඳුම් පැළඳුම්, පාවහන්, විදුලි උපකරණ, විසිතුරු භාණ්ඩ, ස්වර්ණාභරණ, සාමාන්‍ය ස්වර්ණාභරණ. හරිද? පිගන් භාණ්ඩ වැනි දේවල් අපි ගොඩක් වෙලාට තෝරනවා. තෝරලා නිගන්නේ. දැන් මම දැක්කමම එක්තරා ප්‍රධාන පෙළේ ගෘහ භාණ්ඩ ප්‍රදර්ශනාගාරයට ගියා. මගේ මිත්‍රයෙක්ගේ බාලම සහෝදරය බාලම මල්ලි ආවා. එයා යුනිවර්සිටි එකේ වැඩ කරනවා. එයා ඉතින් අර ඔන්ලයින් එහෙම දැන් ගොඩක් වැඩ කරනවානේ. කම්පියුටර් වැඩ කරනවා කියලා එයාගේ ඉන්න පුටුව හරිය නැහැ. කොන්දා මාරු කියලා හොඳ පුටුවක් ගන්න ඇවිල්ලා. පුටුවක්. සාපු භාණ්ඩයක්. ඒතර ඒ අදාළ ගෘහ භාණ්ඩ සමාගමට ආයේ ගෘහ භාණ්ඩ සමාගම ලංකා පුරා පතුරවාගත්ත ඉහළ ප්‍රතිරූපයක් සහිත කීර්ති නාමයත් එක්ක. එයා වෙන එකකට යන්නත් කැමති නැහැ. විනාඩි 25ක් පැය භාගයක් ගත කරගෙන යන පුටුව තෝරගන්න. පුටු වර්ග තිබුණා මම 15ක් විතර හැම එකේ වාඩනවා. හේත් තුල බලනවා. කැරකිලා බලනවා. ඇඩ්ජස්ටබල්ද කියලා බලනවා. හරිද? අන්තිමට සමහරට ඒ බල නැවත එකක් සිලෙක්ට් කරන හිලා ආයිත් පස්සට ඇවිල්ලා බලනවා. අර අතරින් පතර දැන නැහැ. මම ඉස්සෙල්ලා බලපුව හොඳ වගේ මීට වඩා. ඒක ආයි වාඩි වෙනවා. ආයි බලනවා. මොකද මේ තොරතුරු හොයන ගොඩක්. ඉතින් මම දැකලා කිව්වා පුතා උතන මෙතන විතරක් නෙවෙයි යන්නකො අසවල් අන්න ෂෝරූම් එකේ තියෙනවා කියලා මම වෙන බ්‍රෑන්ඩ් එකක් නම් කරා. අංකල් මේක හොඳයි කිව්වා. තේරුණාද? ඒ මොකද හේතුව එයා බ්‍රෑන්ඩ් එකකින් පිට යන්න කැමති නැහැ. ඒ සන්නමට මූලිකත්වය දෙනවා. තේරුණාද? සන්නමට මූලිකත්වය දෙනවා. ඒතර ඒ වගේ සාප්පු භාණ්ඩවල ගොඩක් වෙලාවට සංසන්දනය කරලා තේරීමක් කරලා වැඩි කාලයක් නාස්ති කරලා තමයි මිලදී ගන්න. පැහැදිලිනේ? රයිට්. අපි බලමු පළවෙනි එක යම් භාණ්ඩයක් මිලදී ගැනීමට විශේෂ උත්සාහයක් දරයි නම් ඒවා විශේෂිත භාණ්ඩ වන අතරන්න. විශේෂිත උත්සාහයක් දරනවා තමයි. සුඛෝභෝගී මෝටර රථයක් අපි ගන්න විශේෂිත හේතුවක් නිසා. ඔබ වෛද්‍යවරයෙක් වීම නිසා. ඔබ බැංකුවක කළමනාකරුවෙකු වීම නිසා. ඔබ විශ්වවිද්‍යාලයක ලෙක්චර් කෙනෙක් කතිකාචාර්යවරයෙක් වීම නිසා. ඔබට පයින් යන්න බෑ. සමාජයේ පිළිගැනීම අඩු වෙනවා. ඔබට අනික ගමන් පහසු තියෙන්න ඕනේ. ඔබ ගන්න හොඳම වාහනයක්. හරිද? එහෙනම් විශේෂිත අවශ්‍යතාවයක්. මොකද වෙන්නේ? අනිවාර්යෙන් විශේෂ උත්සාහයක් දරනවා. ඒකේ මිල, කල්පැවැත්ම, පාර්ට්ස් තියෙනවද? රිපෙයාර් කරන මේ තාක්ෂණයේ තියෙනවද? නඩත්තු කිරීම ලේසිද? තේරුණාද? ගොඩ තොරතුරු හොයලා තමයි ගන්න. එහෙනම් යම් භාණ්ඩයක් මිලදී ගන්නට විශේෂ උත්සාහයක් දරනවා. ඒවා විශේෂ භාණ්ඩ වන අතර භාණ්ඩවල මිල හා ගුණේ සැසඳීමක් කර කාලයක් වැය කර තෝරා ගන්නා භාණ්ඩ තමයි සාප්පු භාණ්ඩ කියන්නේ. ඕක ලස්සන දෙපැත්තට ලියලා තිබුණානේ. අපේ ලියන ක්‍රමයට මිලදී ගැනීමට විශේෂිත උත්සාහයක් දරයි. අනිත් පැත්තට මිල හා ගුණය නැත්නම් මිල ගුණය ආදී සාධක කරෙහි අවධානය යොමු කර සැසඳීමක් කර මිලදී ගැනීම කියලා ලියුණා හොඳටම ඇති. දෙවැනි එක විශේෂිත භාණ්ඩවලට සාපේක්ෂව සාප්පු භාණ්ඩවල මිල අඩු වන අතර විකුණුම් ස්ථානද බහුලයි.
දැන් විශේෂිත භාණ්ඩ වල සාපේක්ෂ මිල වැඩි. අපිට ඒක වෙනම ලියන්න පුළුවන් දෙපැත්තට ලියුවනම්. විශේෂිත භාණ්ඩ පැත්තට ලියන්න පුළුවන් සාපේක්ෂ මිල වැඩි. අනිත් පැත්තට සාපේක්ෂ මිල අඩුයි. මිල විතරක් නෙවෙයි මිල මෙන්ම ලාභය වැඩි. දැන් අපි තුමු ලක්ෂරි වෙහිකල් එකක් Jaguar, Mercedes Benz වැනි වෙහිකල් එකක් ගත්තොත් ඒකේ අපි තුමු කෝටි 3කට ඒ වාහනේ මිල වෙනවා නම් ඒකෙන් සමහරට මිලියන 4ක් විතරම ලක්ෂ 40ක් විතරම ලාභ. මිලත් වැඩි ලාභෙත් වැඩි. නමුත් සාප්පු භාණ්ඩ වල ඊට සාපේක්ෂව මිල හා ලාභේ අඩුයි. ඒ වගේම විකුණුම් ස්ථාන ඒක ඕනනම් මේක වෙනම ලියන්න පුළුවන්. මොකද මිල වෙනම කතන්දරයක්. තේරෙනවද? විකුණුම් ස්ථාන වෙනම කතන්දරයක්. මේක වෙනම එකක්, මේක වෙනම එකක්. ඒ නිසා අපිට එහෙම ලියන්න පුළුවන්. දැන් සාප්පු භාණ්ඩ අලෙවි කරන විකුණුම් ස්ථාන බහුලයි. රෙදි සාප්පු හිතන්න එකම නගරේ තියෙනවනේ 10ක් 15ක් 20ක් විතර. පිගන් භාණ්ඩ අලෙවි කරන තැන් ගණනාවක් තියෙනවනේ. ගෘහ භාණ්ඩ ප්‍රදර්ශනාගාර කීපයක් තියෙනවනේ. එහෙනම් ඒව වැඩි. නමුත් විශේෂිත භාණ්ඩ අලෙවි කරන තැන් සාපේක්ෂව සීමිතයි. කාසෙල් වල නම් එක නගරයක දෙකක් තියෙයි, තුනක් තියෙයි. ගොඩක් නැහැනේ. තේරුණාද? ඒ වගේම මනාලියන්ට අවශ්‍ය ස්වර්ණාභරණ කිව්වොත් ඒක විශේෂිත භාණ්ඩයක්. විශේෂිත අවශ්‍යතාවයක් නිසා ගන්න. මංගල දිනේට පළදින්න ගන්න. ඒවා අලෙවි කරන හෝ බද්දර දෙන ස්ථාන, කුලියට දෙන ස්ථාන ඉතාම සීමිතයි. ඊළඟට තුන්වෙනි එක විශේෂිත භාණ්ඩ සන්නම් නාමෙන් ඉල්ලා සිටින අතර සාප්පු භාණ්ඩ එසේ ඉල්ලුම් නොකරයි. ඒකත් ලියන්න පුළුවන් දෙපැත්තට. විශේෂිත භාණ්ඩ අපි කිසියම් සන්නමක් කේන්ද්‍ර කොටගෙන තමයි අපි විශේෂිත භාණ්ඩයක් තීරණය කරන්නේ. බ්‍රෑන්ඩ් එක අපට අවශ්‍යයි. බ්‍රෑන්ඩ් එක බලපානවා. තේරුණාද? දැන් මහාචාර්ය ෆිලිප් කොට්ලර් අලෙවිකරණේ පියා එයාගේ ලෝක ප්‍රසිද්ධ ග්‍රන්ථය මොකද්ද? The Principles of Marketing. ඔය පොතේ තියෙනවා මොනවද? විශේෂිත භාණ්ඩ වල උදාහරණයක් වශයෙන් කොෆින් එක. කොෆින් මොකද්ද? අපි කාට අවසාන යන්න වෙන එක මිනි පෙට්ටිය. මිනි පෙට්ටිය විශේෂිත භාණ්ඩයක්. ඇයි? මිනි පෙට්ටියක් අපි ගන්න නෑනේ ආවට ගියාට. හැමදාම ගන්න නෑනේ. විශේෂිත අවශ්‍යතාවයක් ඇතුණාම ගන්න මොකද්ද? කෙනෙක් මිය යන්න ඕනේ. අපි කියන වීලුවට හුස්ම ගන්න අමතක වෙන්න ඕන කියලානේ. එතකොට නේ ගන්නේ. එතෙක් ගන්නේ නෑනේ. ඒ ගන්නකොටත් අපි ගොඩක් තොරතුරු හොයනවා. තොරතුරු හොයනවානේ. මේ මිනි පෙට්ටිය ගත්ත සාප්පුව මේ මිනි පෙට්ටිය ප්‍රවාහනය කරන්නේ හොඳ හර්ස් එකකින්ද? බාල හර්ස් එකකින් වෙන්න බෑ. අපි කියන්නේ මලකඩ හැල්ල පරණ මොඩල් එකේ වෙන්න බෑ. අලුත් මොඩල් එකේ Mercedes Benz වලින් තියෙන හර්ස් නේ. Jaguar වලින් Benz තියෙනවා. BMW වලින් Benz තියෙනවා. ඒ වගේ එකක්. අනික ඒකට ගේන වියන් ඇද්දල ඒ ඔරිජිනල් ඒවද? ගොඩක් තොරතුරු හොයනවා. තේරුණාද? අනික අපේ පවුල් වල පරම්පරාවේ අය ගොඩක් වෙලාට එක්තරා මල්ශාලා සමාගමකින් නම් මේ සේවය ගන්න. අපි ඒ මල්ශාලා සමාගමට තමයි අවධානය යොමු කරන්නේ. ඒ වගේ අපි කෙලිම සන්නම් නාමයෙන් ඉල්ලා සිටිනවා. අපිට අපි මේ අවමංගල කටයුතු බාර දෙමු අසවල් අවමංගල්‍ය සමාගමට. එහෙමනේ කියන්නේ. අන්න සන්නම්. කෙලිම සන්නම් නාමයෙන් ඉල්ලනවා. නමුත් සාප්පු භාණ්ඩව එහෙම සන්නම් නාමයෙන් ඉල්ලන්නේ නැහැ. සන්නම් පක්ෂපාතීත්වයක් නැතුවාම නොවේයි. නමුත් යම් සන්නමකට පමණක් එල්බගෙන මිලදී ගන්න යන්නේ. යම් සන්නමක් මතම රැඳෙන්නේ නැහැ, යැපෙන්නේ නැහැ. තේරුණානේ? දැන් අපි ගත්තොත් උදාහරණයක් වශයෙන් සාමාන්‍ය ස්වර්ණාභරණ හිතන්නකෝ. සාමාන්‍ය ස්වර්ණාභරණ ගත්තොත් කිසියම් සන්නමක් යටතේ අපි තුමු නිත්‍ය කලා කියලා ස්වර්ණාභරණ જાතියක් තියෙනවා කියලා. නිත්‍ය කලාම වෙන්න ඕනේ. අපිට අවශ්‍ය විලාසිතාවෙන් නැත්තම් මෝස්තරයෙන් ස්වර්ණාභරණ හදලා නැත්තම් අපිට පුළුවන් වෙන තැනකට මදාරා ජුවලර්ස් වෙන්න පුළුවන්. අමන්දා ජුවලර්ස් වෙන්න පුළුවන්. තේරුණාද? එබැවින් ශ්‍රී ලංකා ජුවලර්ස් වෙන්න පුළුවන්. එහෙමනේ. ඒ නිසා නිශ්චිත සන්නමක් පස්සේ ලවන්නේ නැහැ. සන්නම් නාමයෙන් අපි ඉල්ලන්නේ නැහැ. හතරවෙනි එක විශේෂිත භාණ්ඩ සඳහා පාරිභෝගික පක්ෂපාතීත්වය වැඩි වෙන අතර විශේෂිත භාණ්ඩවලදී පාරිභෝගික පක්ෂපාතීත්වය ඉහළයි. නමුත් සාප්පු භාණ්ඩවල එසේ නෙවෙයි, සාපේක්ෂව අඩුයි. දැන් අපි සාමාන්‍ය ජුවලරි ගත්තොත් සාප්පු භාණ්ඩයන්නේ. මනාලියන්ගේ මංගල දින පළදින ස්වර්ණාභරණ විශේෂිත භාණ්ඩයක්. එහෙනම් අපි සාමාන්‍යයෙන් සාප්පු භාණ්ඩවලට එතරම් පක්ෂපාතීත්වයක් දක්වන්නේ නැහැනේ. නිත්‍ය කලා ජුවලර්ස්ම කියලා පක්ෂපාතී වෙන්න අපිට අපි ඒ මුමනාවක් නැහැ. පිගන් භාණ්ඩ ගන්නකොට ඒක මොන බ්‍රෑන්ඩ් එකේ පිගන් භාණ්ඩයක්ද කියලා අපි පක්ෂපාතී වෙන්නේ නැහැ තරම්. පිගාන සවිශක්තිමත් බව පේනවා නම්, ඒ වර්ණය හොඳ නම්, ඒකේ විශේෂයෙන්ම හැඩය හොඳ නම් අපි මිලදී ගන්නවා. තේරුණාද? ඒ නිසා විශේෂ භාණ්ඩ සඳහා පාරිභෝගික පක්ෂපාතීත්වය අනිවාර්යයෙන්ම තියෙනවා.
ලක්ෂරි වෙහිකල් එකක් ගත්තොත් Mercedes Benz නම් Benz වලින් පිට ගන්නෙම නැහැ. එහෙම ඕන තරම් ඔයගොල්ලෝ දැකලා තියෙනවා ගෙවල්. සමහර අයගේ තියෙනවා පරණ ෆෝජෝ. ඒ ෆෝජෝ මෝටරත පාවිච්චි කරන අය ෆෝජෝ හොයා ගන්නවා. එකම ගෙදර වාහන 2 3 4 තියෙනවා. තාත්තට එකයි අම්මට එකයි පුතාට එකයි ආදි වශයෙන්. තේරුණාද? ඒ මොකද සන්නම් පක්ෂපාතීත්වය. විශේෂිත භාණ්ඩවල විශේෂිත භාණ්ඩයක් මිලදී ගන්නවද නැද්ද? තීරණයට බලපාන ප්‍රධානම සාධකයක් වෙන්නේ සන්නම් පක්ෂපාතීත්වය නිසා. උදාහරණ දක්වලා තියෙනවා විදුලි උපකරණ, ඇඳුම් පැළඳුම්, ගෘහ භාණ්ඩ, පාවාහන. මොනවද? සාපු භාණ්ඩ. දැන් මේක එල්ලුවනේ උදාහරණයක් ඇසුරෙන් කියලා. මේක දීලා තියෙන උදාහරණ නැතත් ලකුණු දෙන්න කියලා. දැන් අහුවෙනවද වෙනස? මොකක්ද හේතුව කියලා? දැන් තේරෙන්න ඕනේ. උදාහරණයක් ඇසුරෙන් විස්තර කරනකොට උදාහරණේ පිළිතුරේ අනිවාර්ය කොටසක් ලකුණු කොටසක් වෙන් කරනවා ඒකට. සමහර ලකුණු දෙක නිසා එකක් දෙයි උදාහරණයට එකක් දෙයි වෙනස්කම් දෙකකට. මේකේ වෙනස්කම් දෙකට ලකුණු දෙන්න කියනවා දෙකම උදාහරණ නැතත්. මොකක්ද හේතුව? කොන්ට්‍රෝලින් චීෆ්ට වෙන්න පුළුවන් පොඩි මිස්ටේක් එකක් වෙලා තියෙනවා. දෙකටම උදාහරණ නැහැ. තියෙන්නේ සාපු භාණ්ඩ වලට විතරයි. අනික ඒක පැහැදිලි නෑනේ උදාහරණ. විදුලි උපකරණ, ඇඳුම් පැළඳුම්, ගෘහ භාණ්ඩ, පාවාහන. එහෙම කිව්ද අපි ඕන මේක තේරුම් ගන්න මේ කියන්නේ සාපු භාණ්ඩ වලට කියලා. තේරුණාද? එහෙනම් විශේෂිත භාණ්ඩ වලත් තිබුණා උදාහරණ. උදාහරණ සාපු භාණ්ඩ, විදුලි උපකරණ, ඇඳුම් පැළඳුම්, ගෘහ භාණ්ඩ, පාවාහන. උදාහරණ දෙක විශේෂිත භාණ්ඩ. මිනි පෙට්ටිය, ලක්ෂරි වෙහිකල්ස් නැත්නම් සුඛෝභෝගී මෝටර රථ, ඒ වගේ මනාලියන්ගේ මංගල ඇඳුම් පැළඳුම්, අන්න ඒ වගේ උදාහරණ ආවනම් තමයි අන්න උදාහරණ ලිව්වා. දැන් මේ උදාහරණ ලියලා නැහැ නේ භාගයනේ පෙන්නුම් කරන්නේ. ඒ නිසා වෙන්න ඇති මේක මේගොල්ලන්ට වාසියක්ම නෙමෙයි කළේ. එයා ඉස්සරට වෙච්ච මිස්ටේක් එක නිසා මේක මේ වාසිය ආවේ. උදාහරණ භාගයයිනේ තියෙන්නේ. ඒ නිසා වෙන්නේ නැති උදාහරණ නැතත් ලකුණු දෙන්න කියලා කිව්වා. හරිනම් උදාහරණ අපි ලියන්න ඕනේ. තව මේකේ අපිට වෙනසක් ලියන්න පුළුවන් කොන්ට්‍රෝල් චීෆ් අමතක කරපු බය නැතුව ලියන්න. මේක මේ රාමුවෙම ඉන්න අවශ්‍ය නැහැ. මම නැවත කියනවා මේ රාමුවෙම ඉන්න අවශ්‍ය නැහැ. හැම මාකින් ස්කීම් එකම මුද්‍රණය කරලා තියෙනවා මේ සර්ව සම්පූර්ණ පිළිතුරු පත්‍රයක් නොවේ. උත්තර පරීක්ෂකවරුන්ගේ පහසු සදා ලබා දෙන පිළිතුරු වල සාරාංශයක් පමණි. සිසුන් ප්‍රශ්න වලට පිළිතුරු සපයා ඇති ආකාරය අනුව ඔබගේ දැනුම මහ පළපුරුද්ද භාවිතා කර. සිසුන් ප්‍රශ්න වලට පිළිතුරු සපයා ඇති ආකාරය අනුව ඔබගේ දැනුම මහ පළපුරුද්ද භාවිතා කර ලකුණු ලබා දීම ඔබගේ වගකීමකි. එහෙනම් කෙලින්ම උත්තර පත්‍ර පරීක්ෂක වරයට හෝ වරියට අවසර දීලා තියෙනවා මාකින් ස්කීම් එකෙන් බැහැරව ළමයා ඉදිරිපත් කරන නිවැරදි පිළිතුරු ලකුණු දෙන්න. අනිවාර්යයෙන්ම ලකුණු ලැබෙනවා. ඒක එහෙම බලයක් අපර නොදුන්නත් අපි දෙනවා. මොකද දෙන්න එපයි. නැත්නම් ළමයාට සාධාරණයන්නේ. දැන් අපි කොන්ට්‍රෝලින් චීෆ්ට යම් ප්‍රධාන උත්තරයක් අමතක වුණා. අමතක වෙන්න පුළුවන්. මටත් අමතක වෙනවා. ඔබටත් අමතක වෙනවා. ඒක මනුස්ස ස්වභාවයනේ. අමතක වෙලා ස්කීම් එකේ නෑ ළමයා ලියනවා. එතකොට කොන්ට්‍රෝල් චීෆ්ගේ අවසරයක් අවශ්‍යද නෑනේ. අවසරයක් අවශ්‍ය නැහැ. ඒක පව් සිද්ධ වෙන වැඩකුත් නෙවෙයි පින් සිද්ධ වෙන වැඩක්. අපි වරදක් කළෙත් නෑනේ. තේරුණාද? රයිට්. එතකොට මේකත් ලියන්න පුළුවන් ඕන්න. මොකද්ද? විශේෂිත භාණ්ඩවල වෙළඳ පිරිවැටුම ටර්න් ඕවර් එක යම් නිශ්චිත කාලයක් තුල විකිරෙන වාර ගන්න. පිළිතුරම කියන්නේ. විකිරෙන වාර ගණන වැඩිද අඩුද? ඉතාම අඩුයි. පිරිවැටුම ඉතාම අඩුයි. දැන් හිතන්න කාර් සේල් එකක Mercedes Benz, Jaguar, තව තියෙනවා මොනවද? BMW, ඒ වගේම Audi, ඒ වගේ සුඛෝභෝගී මෝටර රථ දිනපතා විකිරනවද? නැහැ. සතිපතා ඒත් නැහැ. සමහර මාසයකට මාස ගානකට එකයි. නමුත් අපි වෙනත් බ්‍රෑන්ඩ් තියෙන්නේ. ජපානයෙන් ගෙන්න බ්‍රෑන්ඩ්ස් ප්‍රධාන දෙකක් තියෙනවා. Toyota, Nissan, තේරෙනවද? ඉන්දියන් බ්‍රෑන්ඩ් තියෙනවා Mahindra. ඒ වගේ අපිට තව කොරියන් බ්‍රෑන්ඩ් තියෙනවා. ඒ වගේම ස්වීඩන් බ්‍රෑන්ඩ් තියෙනවා. ඒවා සාමාන්‍යයෙන් සාපේක්ෂව මිල අඩුයි. තේරෙනවද? මිල අඩුයි. ඒ නිසා ඒවා නිතර විකිරෙනවා. නමුත් විශේෂිත භාණ්ඩ එහෙම ලේසියෙන් විකිරෙන්නේ නැහැ. සමහර අවුරුද්දටම වාහන 2යි 3යි විකිරෙනවා. වාහන ගත්තොත්. ඒ නිසා විශේෂිත භාණ්ඩ විකිරෙන ඉතාම අඩුයි. අපි හිතමු මංගල පෝරු ලස්සනට හදලා තියෙනවා. එක්කෝ ඒවා සල්ලි වලට ගන්න පුළුවන්, එක්කෝ කුලියට ගන්න පුළුවන්. මාස්පතා ගන්නවද? නෑනේ. මාස්පතා අපිට මේ විවාහ වෙන්න හැකියාවක් තියෙනවද? හැකියාවකුත් නෑ, අයිතියකුත් නෑ. ඌමනවා තියෙන්න පුළුවන්. තේරෙනවද? හැකියාවක් නෑ, අයිතියක් නෑ. එහෙනම් අපි පෝරුවක් අපි කුලියට ගන්නෑ. අපි ගන්න සමහරට විශේෂිත අවශ්‍යතාවයක් අපේ මංගල උත්සවයට පමණයි. එහෙනම් ඒ නිසාම තමයි ඒවා මිල අධික.
නිකම් මේ හාල් පරිප්පු සීනි විකින්නෝගේ විකිනෙන්නේ නැහැ නේ. තේරුණාද? එහෙනම් අනිවාර්යයෙන් මේවා පිරිවැටුම ඒ නිසා ඊටාම අඩුයි. ඒ කියන්නේ විකිනෙන වාර ගන්න අඩුයි. නමුත් සාප්පු භාණ්ඩවලදී විශේෂිත භාණ්ඩවල සාපේක්ෂව වැඩි වාර ගන්නක් විකිනන අපේ නිසා කියන පිරිවැටුම ඉහළයි කියලා. එහෙනම් වෙළඳ පිරිවැට සාපේක්ෂව වෙළඳ පිරිවැටුම 15 මොනවද විශේෂිත භාණ්ඩවල එන සාප්පු භාණ්ඩවල එය ඉහළනේ ඉහළ වේ. එය සාපේක්ෂව ඉහළ වේ. ඒකට ලියන්න පුළුවන් මේකට. පැහැදිලිනේ? රයිට්. අපි ඊළඟට බලමු රෝම ඉලක්කම් 2. රෝම ඉලක්කම් 2. වෙළෙන්දෙකු විසින් තරඟකරුවන්ගේ මිලට වඩා 20%ක් අඩුවෙන් තම භාණ්ඩ මිල නියම කරනු ලැබේ. වෙළෙන්දෙකු විසින් තරඟකරුවන්ගේ මිලට වඩා 20%ක් අඩුවෙන් රුපියල් 100යි තරඟකරුවන්ගේ මිල මෙතන 80යි අඩුවෙන් නියම කරනවා. නියම කරනු ලැබේ. අයන්න ඉහත ආකාරයේ මිල කිරීමේ ක්‍රමයක මූලික අරමුණ මතකනේ අපි මාකටිං වල කතා කරා මිල කිරීමේ අරමුණු. වෙළඳ පොලේ රැඳී සිටීම, වෙළඳ පොළ අල්ලා ගැනීම, වෙළඳ පොළ සාරේ උරා ගැනීම මතකනේ? වෙළඳ පොලේ රැඳී සිටීම වගේ කිව්ව අරමුණු කීපයක්. එහෙනම් සාපේක්ෂව අඩු මිලක් නියම කිරීමෙන් අපේක්ෂිත අරමුණු මොකක්ද? අරමුණු තමයි වෙළඳ පොළ කොටස උපරිම කිරීම නිසා ලාභය වර්ධනය කර ගැනීම. නැත්නම් වෙළඳ පොළ කොටස නිසා වලට වඩා හොඳයි වෙළඳ පොළ කොටස උපරිම කිරීම තුලින් ලාභය වර්ධනය කර ගැනීම. කියනවා වඩාත් හොඳයි. තුලින් කියලා දෙමන තවත් හොඳයි. දැන් මේක මම වෙනස් කරන්න ගියේ නෑ. මාකටිං ස්කීම් එක ආපු නිසා නැතුව තුලින් තිබ්බනම් තවත් හොඳයිනේ. වෙළඳ පොළ කොටස උපරිම කිරීම තුලින් ලාභය වර්ධනය කර ගැනීම. මෙහෙමනේ අඩු මිලක් නියම කරාම ඉල්ලුම වැඩි වෙනවානේ. අද අපි තුමු රුපියල් 100ක මිලක් නම් එක ඉහළ මිලක් නම් ගන්න 10 දෙනයි. ඒතර මොකද වෙන්නේ? මුළු විකුණුම් ආදායම රුපියල් 10යි. රුපියල් 80 කළොත් තරංකරු 100ක් වෙද්දි 80 කළොත් අපි තුමු ගන්නවා 30 දෙනෙක්. 30 දෙනෙක් ගන්නවා. ඒතර මොකද වෙන්නේ? 8 වරක් 3 කීයද? 24000යි. රුපියල් 100 ගානේ ගන්නේ 10 දෙනයි. එහෙනම් රුපියල් 10000යි විකුණුම් ආදායම. 80 කළොත් 30 දෙනෙක් ගන්නවා. එහෙනම් 8 වරක් 3 24000ක් හම්බ වෙනවා. අන්න විකුණුම් ආදායම සහ ලාභ වර්ධනය වෙනවා. එහෙනම් මේ අඩු මිලක් නියම කරන එකටයි මොකද? වෙළඳ පොළ කොටස සහ ලාභ වර්ධනය කර ගැනීම. ආයන් එවැනි මිල ක්‍රමයක් මගින් වෙළෙන්දාගේ දල ලාභයට ඇතිවන බලපෑම කෙටියෙන් පැහැදිලි කරන්න. මෙවැනි අඩු මිලක් පැනවීමෙන් වෙළඳුන්ගේ දල ලාභයට ඇති කරන බලපෑම කෙටියෙන් පැහැදිලි කරන්න. එතකොට ඡේදයක් ලියන දෙයක් නෑ මේ තියෙන මේ පොයින්ට් ෆෝම් එක හොඳට බෑති. දැන් සාපේක්ෂව තරංකරුවන්ට වඩා 20%ක් මිල අඩුවෙන් ලකුණු කරනවා. එතකොට ඉල්ලුම ඉහළ යනවා. වැඩි දෙනෙක් ඉල්ලනවා. තේරෙනවද? එහෙනම් විකුණුම් ආදායම මොකද වෙන්නේ? වැඩි වෙනවා. වැඩි වෙනවනේ. දැන් උදාහරණයක් වශයෙන් රුපියල් 100 තියෙද්දි විකිණන එකක 1000යි. විකුණුම් ආදායම 10000යි. එහෙම හිතන්න රුපියල් 100 වෙද්දි විකිණන එකක 10යි. එතකොට විකුණුම් ආදායම කීයද? 10 වැඩි කිරීම 10 සමාන රුපියල් 10000යි. නමුත් 80 කළොත් එහෙම 30 දෙනෙක් ඉල්ලනවා. එහෙනම් 3 වරකට කීයද? 24යි කියන්නේ කීයද? රුපියල් 24000ක් වෙන විකුණුම් ආදායම. එහෙනම් එකක් තමයි විකුණුම් ආදායම ඉහළ යනවා. අනික් අතර විකුණුම් පිරිවැය අඩු වෙනවා. එහෙනම් විකුණුම් ආදායම ඉහළ යන වේගෙන් පිරිවැය වැඩි වෙන්නේ නැහැ නේ. විකුණුම් ආදායමයි විකුණුම් පිරිවැයයි ප්‍රතිලෝම තමයි හැසිරෙන්නේ. ප්‍රතිලෝම ආකාරයෙන් තමයි හැසිරෙන්නේ. විකුණුම් ආදායම වැඩි වෙද්දි විකුණුම් පිරිවැය සාපේක්ෂව අඩු වෙනවා. විකුණුම් ආදායම අඩු වෙද්දි විකුණුම් පිරිවැයත් වැඩි වෙලා මොකද ලාභාන්තික අඩු වෙනවා. එහෙම නෙවෙයි. එහෙනම් විකුණුම් පිරිවැයත් අඩු කර ගන්න පුළුවන්කම ලැබෙනවා. ඒ තුලින් මොකද වෙන්නේ? විකුණුම් වැඩි, විකුණුම් ආදායම වැඩි, විකුණුම් පිරිවැය පහළ යනවා. මොකද අන්න දල ලාභේ මොකද ඉහළට
ඉස්මතු වෙනවා. ධනලාභය මොකද වෙන්නේ? අනිවාර්යයෙන්ම වැඩි වෙනවා. ඉහළ යනවා. එච්චර ඒක පැහැදිලි කරමු. ලකුණු එක වැඩි කිරීම 3 ලකුණු 3යි මේ කරුණු ලිව්වට මේක ඡේදයක් වශයෙන් ලිව්වොත් කිසිම ගැටලුවක් නැහැ. ඡේදයක් වශයෙන් ලියන්න පුළුවන්. කොහොමද ලියන්නේ? සාපේක්ෂව අඩු මිලක් නියම කර විට පෙරට වඩා ගනුදෙනු කරන පිරිසකගෙන් ඉල්ලුමක් ඇතිවීම තුළ විකුණුම් ආදායම ඉහළයයි. ඊට සාපේක්ෂව විකුණුම් පිරිවැය පහළ යාම හරහා දල්ලාභය ඉහළයයි. එහෙම ලියන්න පුළුවන්. කිසි ප්‍රශ්නයක් නෑ. අපි බලමු ඊළඟ ප්‍රශ්නය. රෝම ඉලක්කම් 3 අයන්න. වෙළඳ ප්‍රවර්ධනය මගින් ව්‍යාපාරයකට ලබාගත හැකි ප්‍රතිලාභ 4ක් සඳහන් කරන්න. වෙළඳ ප්‍රවර්ධනය. දැන් මතකද? මාකටිං මැනේජ්මන්ට් පාඩමේ අපි කතා කරා අලෙවි කරන සම්පාත. ඒකේ උපාංග 4ක් කතා කරා. ප්‍රොඩක්ට් ප්‍රයිස් ප්ලේස් ප්‍රොමෝෂන්. ඒකේ ප්‍රොමෝෂන් කියන ඒ පාඩම් පරිච්ඡේදෙ නෙමෙයි අහන්නේ. ප්‍රවර්ධනය. භාණ්ඩා සේවා පිළිබඳ තොරතුරු පාරිභෝගිකයන්ට ලබා දී ඔවුන් දැනුවත් කර මිලදී ගැනීමට පොළඹවා ගැනීම තමයි ප්‍රවර්ධනය කියන්නේ. එතකොට ඒකේ තියෙනවා ප්‍රවර්ධන ක්‍රම කීපයක්. ප්‍රචාරණය, පෞද්ගලික අලෙවිය, ඍජු අලෙවිකරණය, word of mouth marketing, කට වචනෙන් අලෙවිකරණය. ඒ වගේම තව මොනවද? තව අපි කිව්ව විකුණුම් ප්‍රවර්ධනය. විකුණුම් ප්‍රවර්ධනය. විකුණුම් ප්‍රවර්ධනය කියන්නේ සෙසු දිගුකාලීන ප්‍රවර්ධන ක්‍රමවලට අමතරව කෙටිකාලීනව ඉල්ලුම් වර්ධනය කරගන්න. කෙටිකාලීනව මිලදී ගන්න පොළඹවාලන්න දියත් කරන කෙටිකල් ප්‍රවර්ධන උපක්‍රම තමයි මොකද්ද විකුණුම් ප්‍රවර්ධනය කියන්නේ. ඒකේ ප්‍රභේද දෙකක් අපි ඉගෙන ගත්ත මතක ඇතිනේ. මතකද? සේල්ස් ප්‍රොමෝෂන් එක විකුණුම් ප්‍රවර්ධනය එකක් පාරිභෝගිකයින්ට තව එකක් මේක මෙහෙම ලියුවොත් පැහැදිලි වෙන්නේ. තව එකක් ව්‍යාපාරිකයින්ට. ව්‍යාපාරිකයින්ට. මේක කොටස් දෙකයි. එකක් තමයි වෙළඳුන්ට, අනිත් එක වෙළඳ සේවක සහායකයින්ට. වෙළඳ සේවක සහායකයින්ට සහායකයින්ට හරිද? එතකොට සමහර කෙටිකාලීන ප්‍රවර්ධන ක්‍රම කියන්නේ නොමිලේ සාම්පල් දීම, සේල් පැවැත්වීම, ඒ වගේ දේවල් දෙන්නේ පාරිභෝගිකයට. අපිව පොළොඹවලා නැත්නම් අපිව අන්දලනේ පොළොඹවලා ඉල්ලුම වර්ධනය කරන අපිට අපේ ඉල්ලුමක් ඇති කරගන්න අනුගමනය කරන ප්‍රවර්ධක. ඒක තමයි පාරිභෝගික ප්‍රවර්ධනය කියලා අපි කතා කරේ. මේක තමයි පාරිභෝගික ප්‍රවර්ධනය. මේක තමයි පාරිභෝගික ප්‍රවර්ධනය. ඊට පස්සේ සමහර කෙටිකාලීනව පෙළඹවීම ක්‍රමේ වට්ටම්, ඉහළ කොමිස්, නිෂ්පාදන සාම්පල් ලබා දෙන මාසසර නොමිලි ඒවා දෙන්නේ ව්‍යාපාරිකයන්ට. ඒකේ ප්‍රභේද දෙකයි. ඒක වෙළඳුන්ට දුන්නොත්. වෙළඳුන්ට දුන්නොත් අපි ඒකට කියනවා වෙළඳ ප්‍රවර්ධනය. වෙළඳුන්ගේ සේවකයන් සේල්ස් රෙෆ්ට විකුණුම් සහායකයින්නේ වෙළඳුන්ගේ සේවකයන්ට කෙටිකාලීන පෙළඹවීමේ ක්‍රම ලබා දීලා ඔවුන් වැඩි වැඩියෙන් අපේ භාණ්ඩ අලෙවි කරන්න යහුසුළු වෙන තත්ත්වයට පොළඹවා ගැනීම. ඒක තමයි මොකද්ද? වෙළඳ සේවක ප්‍රවර්ධනය කියන්නේ. ඒ වෙළඳ සේවක ප්‍රවර්ධනය. ඔය පාරු කරගන්න එපා. වෙළඳ සේවක ප්‍රවර්ධනය. ඔහොම යන්නේ ප්‍රවර්ධනයේ කොටස් දෙකයි. එකක් පාරිභෝගිකය. පාරිභෝගිකයින්ට
කෙටිකාලීන ප්‍රවර්ධන උපක්‍රම මගින් ඒගොල්ලන් මිලදී ගන්න පොළඹව ගැනීම තමයි පාරිභෝගික ප්‍රවර්ධනය කියන්නේ. පාරිභෝගික ප්‍රවර්ධනය. එහෙම නැත්නම් ව්‍යාපාරිකයින්ට එවැනි කෙටිකාලීන පෙළඹවීමේ ක්‍රම දීලා ඒගොල්ලෝ අපේ භාණ්ඩ වැඩි වැඩියෙන් විකුණන තත්වයට පත් කරන්න අපි උත්සාහ කරොත් ඒක තමයි වෙළඳ ප්‍රවර්ධනය කියන්නේ. ඒ වෙළඳුන්ට මේක දෙන්නේ. සමහරට වෙළඳුන්ට දුන්නට වැඩක් නැහැ. වෙළඳ පුටුවක වාඩිලා ඉන්නවා නැත්නම් කැෂියර් එකේ ඉන්නවා නැත්නම් යා නිවසේ ඉන්නවා. තේරෙනවද? එහෙනම් වෙළඳුන්ට අමතරව අපි තුමු සේවකයන්ට දුන්නේ නැහැ කියලා. වෙළඳ මම සේවකේ ඔබ. ඔබට කිසිදු ප්‍රතිලාභයක් නැත්නම් ඔබ උනන්දු වෙන්නේ මට උනන්දුව තියෙනවා. මට දැඩි ඕනෑකමක් තියෙනවා වැඩි වැඩියෙන් මේ අදාළ භාණ්ඩ විකුණන්න. ඔබට අදාළ නැහැ. මොකද ඔබට දීමනාවක් කරන්නේ නැහැ නේ. ඒ නිසා ඔබටත් යමක් කරන්න ඕනේ. එහෙනම් ඔබටත් මොකද කරන්නේ? එක්තරා මට්ටමක් දක්වා දින අපි දෛනික කියලා ඩේලි නම් දිනපතා රුපියල් 25000ට වඩා බිස්නස් කළොත් භාණ්ඩ වික්කොත් ඔබට 10ක් හම්බ වෙනවා. ඒ මුළු ආදායම ලක්ෂ 60යි කියන්නේ 20000 කියන්නේ 6000ක් හම්බ වෙනවා. අන්න ඔබ පෙළවෙනවා. ඒක තමයි මේ වෙළඳ සේවක ප්‍රවර්ධනය කියන්නේ. එහෙනම් වෙළඳගේ සේවකයා වශයෙන් ඔබත් මොකද කියන්නේ? ගනුදෙනු කරුවන්ට ප්‍රොමෝට් කරන්නේ මගේ භාණ්ඩය. අනුන්ගේ භාණ්ඩ ප්‍රොමෝට් කරන්නේ. තේරුණාද? අන්න එක තමයි කියන්නේ වෙළඳ සේවක ප්‍රවර්ධනය. ඒ නිසා වෙළඳුන්ට වෙළඳ සේවකයන්ට කොමිස් දෙනවා. ඒගොල්ලන්ට වාර්ෂිකව සම්මාන දෙනවා. කලස් නයිට් එකක් දාලා ඒත් එක්කම ඒ වගේ වෙළඳ සේවකයන්ට ඒ වගේ ඒ නිෂ්පාදන බංගු ආයතනයේ අපි දුන්නේ සබන් සහ විලවුන් උපකරණ නිෂ්පාදනය කරන ආයතනයක් නම් සබන් කැට 5ක් විතර. විලවුන් උපකරණ බෝතල් පොඩි එකයි ලොකු එකක්. තේරුණාද? ඒ වගේ දුන්නොත් තෑග්ගක් වශයෙන් මොකද ඒක මතක තියෙනකන් ඒ ව්‍යාපාරේ මගහැරලා අපට යන්න බෑ. ඒ ව්‍යාපාරෙම තමයි භාණ්ඩාසෝ මිලදී ගන්න. ඒක දිගු කාලින එතකොට. අන්න ඒ වගේ මේක අහන්නේ මොකද්ද? වෙළඳ ප්‍රවර්ධනය. ඒ කියන්නේ වෙළඳ ආයතන හිමිකරුවන්ට යම් ප්‍රවර්ධන ක්‍රම හේවත් පෙළඹවීමේ ක්‍රම දියත් කරලා ඒ වෙළඳුන්ව උනන්දු කරනවා අපේ භාණ්ඩ වැඩිපුර විකුණන්න. තේරුණානේ? දැන් හાર્ඩ්වෙයාර් වල තියෙන අපි පයිප් කියලා පයිප් ඔබ නැත්නම් මොනවද වතුර බට තියෙනවා. ඉලෙක්ට්‍රික් වයර් දාන තියෙන බට ඒ වතුර බට වල බ්‍රෑන්ඩ්ස් 5ක් විතර තියෙනවා. එක්තරා බ්‍රෑන්ඩ් එකකින් අපිට 40ක විතර ඩිස්කවුන්ට් එකක් දෙනවා. 100 විකුත් අපිට 40ක්ම ලාභයි. තේරුණාද? එහෙම වුණාම අපි ඒක අන්න යාගේ භාණ්ඩ විකුණන්න පෙළඹෙනවනේ. යාගේ භාණ්ඩ විකුණන්න අපි අනිවාර්යෙන් පෙළඹෙනවා. තේරුණාද? එතකොට කවුද අපි කියන්නේ? මම වෙළෙන්ද. ඒක තමයි වෙළඳ ප්‍රවර්ධනය කියන්නේ. මම අනික සේවකයන්ට කියනවා මුලින් මෙන්න මේ භාණ්ඩ විකුණන්න උත්සාහ ගන්න. මේක ප්‍රතික්ෂේප කළොත් විතර අරව ගන්න. අරව පේන්නොත් ගන්න එපා. තේරුණාද? එහෙනම් මේක අනිවාර්යෙන් වෙළඳපොළ දිනා ගැනීම උපාය මාර්ගයක් වෙනවා වෙළඳ ප්‍රවර්ධනය කියන එක. එහෙනම් වෙළඳ ප්‍රවර්ධනයේ මගින් ව්‍යාපාරිකට ලබාගත හැකි ප්‍රතිලාභ 4ක් සඳහන් කරන්න. ප්‍රතිලාභ 4ක්. පැහැදිලිද? ඒ වගේ එතකොට මොකද කියන්නේ? ඒ මගින් ව්‍යාපාරික ලබන්න පුළුවන් වාසි. වෙළඳුන්ට කෙටිකාලීන ප්‍රවර්ධන උපක්‍රම දායාද කරලා ඒගොල්ලෝ අපේ භාණ්ඩ වැඩි වැඩියෙන් විකුණ ගන්න. ඒතර පොළඹව ගන්න පුළුවන්. අපේ භාණ්ඩ වැඩි වුණොත් මේගොල්ලෝ වැඩිපුර මැරෙන්නේ. භාණ්ඩ විකුණ ගන්න. හරි අපිටයි වාසි එන්නේ. එකක් මොකද්ද? නව නිෂ්පාදිත ගනුදෙනු කරුවන් වෙත හඳුන්වා දීමට. හරිම ලේසි. දැන් අපි වෙළඳුන්ට අපි කියන්නේ සම්තින් දීලා තියෙනවා. නිෂ්පාදන පංගු වෙන්න පුළුවන්. වැඩි ඉහළ කොමිස් මුදලක් වෙන්න පුළුවන්. ඉහළ වට්ටමක් වෙන්න පුළුවන්. දිනද ඒගොල්ලෝ අපේ පැත්තට පක්ෂපාත වෙලා තියෙන්නේ. නැඹුරු වෙලා තියෙන්නේ. එහෙනම් අපේ අලුත් භාණ්ඩ තියෙනවානේ. අලුත් භාණ්ඩ නව නිෂ්පාදිත ගනුදෙනු කරුවන්ට හඳුන්වා දීමේ කොන්ත්‍රාත්තු අපි ඒගොල්ලන්ට බාර දෙනවා. කැමැත්තෙන් බාර ගන්නවා. දැන් ඒගොල්ලෝ දන්නවා අපි අපේ භාණ්ඩ හොඳින් වෙළඳපොළට හඳුන්වලා දීලා වෙළඳපොළ ආකර්ෂණය ලබා දුන්නොත් ඒගොල්ලන්ගේ ප්‍රතිලාභ තවත් වැඩි වෙනවා කියලා ඒගොල්ලෝ දන්නවා. අපිටත් පහසුයි නම් ඒගොල්ලෝ මොකද අපිට වඩා හොඳට වෙළඳපොළට ප්‍රවේශ වෙන්න දන්නවා. භාණ්ඩ ගෙන යා යුතු වෙලාව, විකිණිය යුතු වෙලාව දන්නවා. හඳුන්වා දී යුතු වෙලාව දන්නෝනේ. එහෙනම් ඒ නව නිෂ්පාදිත ගනුදෙනු කරන වෙත හඳුන්වා දෙන්න හොඳම channel එක තමයි කවුද? මේ අපේ වෙළෙන්දු. දෙවෙනි එක තමයි පවතින නිෂ්පාදිතවල අලෙවිය ඉහළ දැමීමට. පවතින නිෂ්පාදිතවල අලෙවියත් වැඩි කරගන්න පුළුවන්. දැන් නිෂ්පාදිත දැන්ටමත් අලෙවි විමින් තියෙනවා. ඔය අතරේ වෙළඳුන්ට ලබා දෙනවා ඉහළ ඩිස්කවුන්ට් තිබ්බ ඩිස්කවුන්ට් එක තව වැඩි කරනවා. වැඩි කරාම මොකද වෙන්නේ? අනිවාර්යයෙන්ම තව තවත් ඉල්ලුම වැඩි වෙනවා භාණ්ඩ මිල අඩු වෙන නිසා. ඊළඟට ඉලක්ක ගනුදෙනු කරුවන් නිෂ්පාදිත පිළිබඳ දැනුවත් කිරීමට. දැන්
ඉලක්ක වෙළඳපොලේ ගනුදෙනුකරුවෝ ඉන්නවනේ. ඒගොල්ලෝ සැබෑ ගනුදෙනුකරුවෝ නෙවෙයි. ඇක්චුවල් කස්ටමර්ස්ලා නොවේ. ඒගොල්ලෝ එයාලා ඔබට වැඩි හරයක් ඉන්නේ පොටෙන්ෂියල් කස්ටමර්ස්ලා විභව ගනුදෙනුකරුවෝ. නමුත් අනිවාර්යයෙන්ම ඉලක්ක ගනුදෙනුකරුවන්ට නිෂ්පාදිත පිළිබඳ දැනුවත් කිරීමක් කරන්න ඕන. ඒගොල්ලෝ දැන් සත්‍යය වෙන්න පුළුවන්. එහෙම නැත්නම් මිලදී නොගෙන මිලදී ගන්න කැමැත්තක් දක්වන අය විභව අය වෙන්න පුළුවන්. හරිද? ඒගොල්ලන්ට ඉලක්ක ගනුදෙනුකරුවන් නිෂ්පාදිත පිළිබඳ දැනුවත් කරාම විශේෂයෙන්ම අලුත් භාණ්ඩ පිළිබඳ දැනුවත් කරාම ඒගොල්ලෝ අනිවාර්යයෙන් ඔව් අපි ටෙස්ට් කරන්න හරි මිලදී ගත යුතුයි කියන හැඟීමට එනවා. ඉල්ලුමක් වර්ධනය කරගන්න පුළුවන්කම ලැබෙනවා. ඊළඟ එක තමයි හතරවෙනි එක. තරංගකාරීත්වයට සාර්ථක මුහුණ දීමට. තරගයට සාර්ථකව මුහුණ දෙන්න තියෙන එකම එක ක්‍රමය one and only method එක මොකද්ද? පුළුවන් තරම් තරංගකරුවන්ට විකුණ ගන්න බැරි විදිහේ ඉහළ ධාරිතාවකින් යුක්තව අපි භාණ්ඩ විකුණා ගන්න ක්‍රියාත්මක වෙන්න ඕන. උදාහරණයක් වශයෙන් විකුණුම් ස්ථාන විකුණුම් සහයකයන් සියල්ලටම වගේ අපි සිංහල අවුරුද්දට හොඳ වටිනා කියන කමිසයක් දෙනවා. එක කමිසයක් දෙන වටිනා සාරියක් දෙනවා. මොකද සාරිය එතකොට ගිහිල්ලා දෙන්නේ තමන්ගේ බිරිඳට අම්මට සහෝදරියට එහෙමනේ. එහෙනම් ඒගොල්ලන්ට පුදුම සතුටක් ඇති වෙනවා. එහෙනම් ඒගොල්ලෝ එදා සිට මිලදී ගන්නේ මම මේ කියන ව්‍යාපාරිකයාගේ බ්‍රෑන්ඩ් එකයි. තේරුණාද? ඒ පණිවිඩය අනිත්‍යයක් දෙනවා. ඔබ කටකතා යනවානේ. word of mouth marketing හරහා අනිවාර්යයෙන් මේ නිෂ්පාදිත පිළිබඳ අනිවාර්යයෙන්ම ලොකු ප්‍රසිද්ධියක් ඇති වෙනවා. එහෙනම් තරගයට සාර්ථක මුහුණ දීමේ හැකියාව ඇති වෙනවා. ඊළඟට අලෙවිකරණ මිශ්‍රයේ අනිකුත් විචල්යන්ගේ සාර්ථකත්වය රඳා පැවතීමට. දැන් අලෙවිකරණ මිශ්‍ර අනිකුත් විචල්යන් කියන්නේ මොනවද? ප්‍රොඩක්ට්, නිෂ්පාදිතේ, ප්‍රයිස්, මිල, ප්ලේස්, බෙදාහැරීම මාර්ග නැත්නම් බෙදාහැරීම ස්ථාන. අන්න ඒවටත් මොකද වෙන්නේ? අලෙවිකරණ මිශ්‍ර අනිකුත් විචල්යන්ගේ සාර්ථකත්වයේ රඳා පවතින්නත් මේ ප්‍රවර්ධනයක් බලපානවා. මොකද ප්‍රවර්ධනයේදී විශේෂයෙන්ම වෙළඳ ප්‍රවර්ධනයේ මගින් තමයි විකුණුම් සහ ලාභ වර්ධනය කර ගැනීම අපි කටයුතු කරගන්න ඕනේ. දොරටු විවෘත කරන උතරින්. ඒ නිසා තේරෙනවා අලෙවිකරණ මිශ්‍ර අනිකුත් විචල්යන්ගේ සාර්ථකත්වය රඳා පවතින නම් අනිවාර්යයෙන්ම ඒගොල්ලන්ට ගැළපෙන ආකාරයෙන් ක්‍රියාත්මක වෙන්න ඕනේ. අනික ආයතනයේ ප්‍රතිරූපේ නැත්නම් කීර්තිනාමය ඉහළ නංවාලීමට. තේරුණාද? ඒ කියන්නේ වෙළඳ ප්‍රවර්ධනයේ තුලින් ඉල්ලුම වැඩි වෙලා තේරුණාද? ඉල්ලුම වැඩි වෙලා විවිධ සමාජ ඒකකවල කෑම විවේකී වෙන්න පුළුවන්, වැඩ කරන අතරතුරු වෙන්න පුළුවන් විවිධ ධනාත්මක කතිකාවන් ඇති වෙනවා. ඒ ධනාත්මක කතිකාවන් ඇතිවීම තමයි මින් අදහස් කරන්නේ. තේරුණාද? කීර්තිනාමයක් වර්ධනය වෙනවා. ඊළඟට අනාගත ඉල්ලුම වර්ධනය කරගන්න. දැන් වෙළඳ ප්‍රවර්ධනයේනේ මගේ භාණ්ඩ අලෙවිකරණ වෙළඳ ආයතන. සිල්ලර වෙළඳ ආයතන වෙන්න පුළුවන්, තොග වෙළඳ ආයතන වෙන්න පුළුවන්. ඒගොල්ලන්ව දිරිගන්වන්න පොළඹවන්න තමයි මේ වෙළඳ ප්‍රවර්ධනය දියත් කරන්නේ. නිෂ්පාදන පංගු දෙන ඒගොල්ලන්ගේ පවුලයට මාසෙට මේ සල්ලි වලට ගන්න ඕනේ. ඊට පස්සේ ඉහළ කොමිස් මුදලක් ගෙවනවා. ඉහළ වට්ටම් ලබා දෙනවා. තේරුණාද? සමහරට මේ හිස් භාජන වගේ දේවල් අවශ්‍ය නම් හිස් භාජන නොමිලේ ලබා දෙනවා මේගොල්ලන්ට. තේරුණාද? එහෙම කරාම වෙලෙන්දු උනන්දුන අපේ භාණ්ඩ අලෙවිකරණ. අද වෙළඳුන් වෙත දියත් කරන වෙළඳ ප්‍රවර්ධනයේ ඵල ලැබෙන්නේ අද නෙවෙයි හෙට. ඒ කියන්නේ සති දෙකක් මාසයක්මාරක් ගිහිල්ලානේ. එහෙනම් අන්න අනාගත ඉල්ලුම වර්ධනය කරගන්න මොකද මේක හේතුවක් වෙනවා. මෙන්න මේ වගේ කාරණා හතරක් පැහැදිලි කරා නම් ලකුණු භාගයකින් ලකුණු දෙකක්ම ලැබුණා. ලකුණු දෙකම ගන්න පුළුවන් මේක. කිසිම ප්‍රශ්නයක් නැතුව ගන්න පුළුවන්. ඊළඟට අපි බලමු ඒක ආයන්න පාරිභෝගික භාණ්ඩයේ ස්වභාවය අනුව බෙදාහැරීමේ මාර්ග වෙනස් වේ. මෙම ප්‍රකාශයේ උදාහරණ දෙකක් ඇසුරෙන් විස්තර කරන්න. ලකුණු දෙකයි උදාහරණ අවශ්‍යයි කියලා දාලම තියෙනවා. උදාහරණ අවශ්‍යයි. නැත්නම් ලකුණු භාගයයි. මොනවාද පාරිභෝගික භාණ්ඩයේ ස්වභාවය අනුව? දැන් පාරිභෝගික භාණ්ඩ කියන්නේ අවසන් පරිභෝජනයේ සඳහා පුද්ගලයන් විසින් අත්පත් කරගන්නා භාණ්ඩනේ. ඒකේ ප්‍රභේද තුනක් තියෙනවනේ. තේරුණාද? ඒකේ ප්‍රභේද තුනක් තියෙනවා. මතකයිනේ. එතකොට ඒ පාරිභෝගික භාණ්ඩයේ ස්වභාවය අනුව බෙදාහැරීමේ මාර්ග වෙනස් වෙනවා. ඒ කොහොමද? ඉක්මනින් නැශ්‍ය වන භාණ්ඩ සඳහා ඍජු මාර්ග හෝ ඒකීය නැත්නම් තනිමා එක්ක ඍජු මාර්ග
පළවෙනි එක එක්කෝ ඍජු මාර්ග, පළවෙනි එක එහෙම නැත්නම් ඒකීය, එහෙම නැත්නම් තනි. තුනම හරි. තුනම මේ වගේ ලියන්න ඕනේ භාගෙට. තේරුණාද? එහෙනම් ඉක්මනින් නැස්ස වෙන වාහන සදා ඍජු මාර්ග නැත්නම් ඒකීය මාර්ග නැත්නම් තනි බෙදහැරීම් මාර්ග යොදා ගන්න අතර මොකද ඒකේ තේරුම? ඉක්මනින් නැස්ස වෙනව නම් අතරමැදිව දෙන්නෙක් තුන් දෙනෙක් අතර පත් කරන එක මහා අනුවන ක්‍රියාවක්. ඒ නැස්ස වෙනවනේ. එහෙනම් මම මුලින්ම නියෝජිතයට දෙනවා. නියෝජිතයාගේ වඩා සතියක් තියෙන පස්සේ යාගෙන් තොග වෙලෙන්ද අරන් යනවා. සතියකමාරක් තියෙනවා. ඔහොමනේ යන්නේ. නැස්ස වෙලා ඉවරයි. එහෙනම් නැස්ස වෙන සුළු භාණ්ඩයක් නම් බෙදහැරීම් මාර්ගය හොඳ ඒකීය බෙදහැරීම් මාර්ගය. තනි මාර්ගය. ඉන්ඩිවිඩුවල් ඩිස්ට්‍රිබියුෂන් චැනල් කියන එක. ඇයි හේතුව? එතකොට අතරමැදියන් ළඟ නැවත ගොඩ බාන්න, නැවත පටවන්න මේ ප්‍රශ්න නැහැ. රැඳින්නේ කෙලින්ම යන්නේ අදාළ ව්‍යාපාරිකය වෙත. තේරුණාද? අදාළ ව්‍යාපාරිකය වෙත. එහෙනම් නැත්නම් සෝරි. අදාළ ව්‍යාපාරිකය නෙමෙයි කවුද? අදාළ ගැනුම් කරුවා වෙත. අදාළ පාරිභෝගිකය වෙත යන්නේ. එහෙනම් ඉක්මනින් නැස්ස වන භාණ්ඩ සඳහා ඍජු මාර්ග නැත්නම් ඒකීය මාර්ග, බෙදහැරීම් මාර්ග යොදා ගන්න අතර කල්පවතින භාණ්ඩ සඳහා ද්විත්ව හෝ ත්‍රිත්ව බෙදහැරීම් මාර්ග යොදා ගනී. මොකද මේ ඩුවල් ඕ ට්‍රිපල් ඩිස්ට්‍රිබියුෂන් චැනල්ස් කියන්නේ නිෂ්පාදකයයි පාරිභෝගිකයයි අතරට තව අතරමැදි දෙන්නෙක් ඉන්නවා. එක්කෝ තොග වෙලෙන්ද සිල්ලර් වෙලෙන්ද නැත්නම් නියෝජිතයා සිල්ලර් වෙලෙන්ද. ත්‍රිත්ව බෙදහැරීම් මාර්ග කියන්නේ නිෂ්පාදකයයි පාරිභෝගිකයයි අතරට අතරමැදි තුන් දෙනෙක් ඉන්නවා. තොග වෙලෙන්ද නියෝජිතයා සිල්ලර් වෙලෙන්ද ආදී වශයෙන්. තේරුණාද? ඒ වගේ කල්පවත්නා භාණ්ඩ සඳහා ද්විත්ව හෝ ත්‍රිත්ව බෙදහැරීම් මාර්ග හොඳයි. ඒත් නැස්ස වෙන්නේ නැහැ කාලයක් තියාගත්තට කමන්නේ. ඉක්මනින් නැස්ස වෙන ඒවට කෙලින්ම අතරමැදි රහිත නේ අතරමැදි රහිත හෝ අඩු බෙදහැරීම් මාර්ගයක් තෝරගන්නට ඕනේ. ඊළඟට උදාහරණ තමයි එළවලු, මල්, පළතුරු. එළවලු, මල්, පළතුරු වැනි නැස්ස වෙන භාණ්ඩ බෙදහැරීම් සඳහා ඍජු හෝ ඒකීය බෙදහැරීම් මාර්ගයක් භාවිතා වෙනවා. හරි? නැස්ස වෙන භාණ්ඩ එළවලු, මල්, පළතුරු, මස් මාංශ වගේ ප්‍රවාහනය කරන්න ඕනේ මොකද්ද? තනි මාර්ග. ඇයි අතරමැදිව අඩු වෙන තරමට මේ භාණ්ඩ ඉක්මනින් යනවා. නැත්නම් අතරමැදිව තුන් දෙනෙක් ළඟ භාණ්ඩ ගොඩ බානවා. දවස් දෙක තබා ගන්නවා, ආයි පටවනවා ප්‍රමාදයි. ඒතර බාලු නැස්ස වෙලා ඉවරයි. නැවුම් බව නැහැ. ඒ නිසා අනිවාර්යයෙන්ම එළවලු, මල්, පළතුරු වැනි නැස්ස වෙන භාණ්ඩ බෙදහැරීම සඳහා ඍජු හෝ ඒකීය බෙදහැරීම් මාර්ග හොඳයි. සීනි, සහල් පිටි වැනි කල්පවතින භාණ්ඩ බෙදහැරීමේදී ද්විත්ව හෝ ත්‍රිත්ව බෙදහැරීම් මාර්ග යෝග්‍ය වෙනවා. අන්නේ අදහස් දෙක අපි උදාහරණ තුලින් ලස්සනට කියන්න ඕනේ. එහෙනම් ලකුණු දෙකයි උදාහරණ සමග. අපි බලමු ඊළඟ ප්‍රශ්නය. රෝමි ලක්කම් 4 අයන්න. මූල්‍ය කළමනාකරණයෙහි අරමුණු 4ක් දක්වන්න. මූල්‍ය කළමනාකරණය මතකයි ෆයිනෑන්ස් මැනේජ්මන්ට් මූල්‍ය කළමනාකරණය. අපි ඔක පාඩම ආරම්භයේදීම කතා කරනවානේ අරමුණු. පළවෙනි එක තමයි ව්‍යාපාර හිමිකරුවන්ගේ ව්‍යාපාරය හා සැබැඳි අගය නැත්නම් ධනය උපරිම කිරීම. ඕක තමයි මූල්‍ය කළමනාකරණයේ අග්‍රගණ්‍ය අරමුණු වෙන්නේ ඕකයි. ඔය අරමුණ ඉලක්ක කරගෙන තමයි සියලුම මූල්‍ය කළමනාකරණ කටයුතු සංවිධානය කරලා දියත් කරන්නේ. හරිද? ව්‍යාපාර හිමිකරුවන්ගේ ව්‍යාපාරය හා සැබැඳි අගය උපරිම කිරීම. නැත්නම් ව්‍යාපාර හිමිකරුවන්ගේ ව්‍යාපාරය හා සැබැඳි ධනය ධනය උපරිම කිරීම. මොකද්ද මේකේ තේරුම? තේරුම සරලව කියන්නකොම අපි උදාහරණයක් වශයෙන් හිතමු මම රුපියල් මිලියනයක් ලක්ෂ 10ක් යොදවලා ව්‍යාපාරයක් ආරම්භ කරනවා. අපි හිතමු කිරි ආහාර ආශ්‍රිත ආහාර පාන වර්ගයක් හදලා ලැබී කරන්න කියලා. එතකොට මගේ නිෂ්පාදිත වෙළඳපොළ ඉක්මනින් පිළිගන්නවා. තරංකරුවන් අභිබව මල්ලකට විශාල වෙළඳපොළක් එනවා. විකුණුම් ශාලාව ඉහළ ඔක්කොම හරි. විකුණුම් ශාලාව ඉහළ යනවා සියල්ලම හරි. හරිද? එතකොට මම අහන්නේ තව අවුරුද්දක් දෙකක් 10ක් 20ක් 30ක් 40ක් ගිහිල්ලා හරි මේ ව්‍යාපාරයම අවසන් කරනවා. අවසන් කරලා ඈවර කරනවා. ඈවර කරද්දී මම මේ ව්‍යාපාරයේ මාසතු වත්කම් ඉඩම් ගොඩනැගිලි සියල්ල විකුණනවා. වික්කම අර මම ආයෝජනය කළ ලක්ෂ 10ට වඩා මට මුදලක් ලැබෙන්න ඕනේ. ඒක තමයි හිමිකරුවන්ගේ ව්‍යාපාරය හා සැබැඳි අගය නැත්නම් ධනය උපරිම කිරීම කියන්නේ ඒක තමයි. ඕක
කොයි කාට පොදු ධර්මතාවය. මම රුපියල් ලක්ෂ 10ක් යොදවලා අවුරුදු 20ක් බිස්නස් කරලා 20න් මං ගෙදර යනවා නම් අඩු ගානේ මගේ ව්‍යාපාරේ සියලු දේපල විකුණලා මට ලක්ෂ 10 යෙදුවා ආයෝජිත ප්‍රාග්ධනය වූ ලක්ෂ 10 ඉක්මවාගයක් ලබන්න පුළුවන්කම තියෙනවා. අන්න එතකොට අන්න මගේ අගේ වැඩි වෙලා මගේ ධනෙ වැඩි වෙලා. ඇයි ලක්ෂ 10 යෙදුවේ දැන් ලක්ෂ 40ක් තියෙනවා. එමෙන් තුන් ගුණයක මේ මොකද ලාභයක් නැත ආදායම් මට ලැබිලා තියෙනවා. ඒක තමයි මම අදහස් කරන්නේ. ව්‍යාපාර හිමිකරුවන්ගේ ව්‍යාපාරය අසවැදියාගේ උපරිම කිරීම. තේරුණාද? අපි දුම් මේ ව්‍යාපාරයේ වෙනත් ව්‍යාපාර සම්පූර්ණ වික්ක කියලා ඒකාබද්ධ කළා කියලා ඒත් අනිවාර්යෙන් මං යෙදූ ප්‍රාග්ධනයට වඩා වැඩි මුදලක් මං අපේක්ෂා කරනවා. ඒක තමයි හිමිකරුවන්ගේ ව්‍යාපාරය හා සබැඳි ධනය නැතාගේ උපරිම කිරීම කියන්නේ ඒකයි. ඒක තමයි ප්‍රධානම අරමුණ වෙන්නේ. දෙවෙනි එක තමයි ලාභය උපරිම කිරීම. දැන් මේ අරමුණ ඉෂ්ට වුණත් මදි ලාභෙත් ඕනනේ. ව්‍යාපාරයේ මෙහෙයුම් වියදම් තියෙනවා. අපිට සමහරට ජීවත් වෙන්න අපිට ලාභෙන් කොටසක් පාවිච්චි කරන්න වෙනවා. ඒ නිසා ව්‍යාපාරයේ ලාභදායීත්වය උපරිම කිරීමත් මූල්‍ය කල්පනාකරන අරමුණක් වෙනවා. තුන්වෙනි එක තමයි කොටසක ඉපයීම උපරිම කිරීම. කොටසක ඉපයීම කියන්නේ මොකද්ද? සාමාන්‍ය කොටස් එකක් යෙදවීම තුළින් කොච්චර ලාභයක් කොච්චර විකුණුම් ආදායමක් ගත්තද කියන එක තමයි කොටසක ඉපයීම කියලා කියන්නේ. හරිද? අපි හිතමු රුපියල් 10 සාමාන්‍ය කොටස් එකක් කිසිතනු එකක් ව්‍යාපාරය අපෙන් අරගෙන ඒ රුපියල් 10 යොදවන ව්‍යාපාර කටයුත්ත. යොදවල අපි හිතමු අවුරුද්ද අවසානයේ ලැබෙන රුපියල් 50ක ආදායමක්. 50ක ආදායමක් ලැබෙනවා. ඒ කියන්නේ මොකද්ද? අපි යෙදවූ ප්‍රාග්ධනයෙන් කීප ගුණයක් ලැබිලා තියෙනවා. අපිට ප්‍රතිලාභ ඇවිල්ලා තියෙනවා. තේරුණාද? එතකොට වෙන්නේ අපට ලොකු ආදායමක් ලාභයක් ලැබෙනකොට මොකද වෙන්නේ? සෙසු අය අපේ සමාගමේ මේ සමාගම කියලා හිතුවොත් අපේ සමාගමේ කොටස් වලට ඉල්ලුම වැඩි කරනවා. කොටස් වලට ඉල්ලුම වැඩි කරනවා කියන්නේ මොකද්ද? අනිවාර්යයෙන්ම කොටසක මිල ඉහළ යනවා. එහෙනම් ඒකත් වාසිදායක තත්ත්වයක්. ඒ කොටස් වල මිල ඉහළ යනකොට තමයි කොටස් ඉල්ලන්නේ. පහළට ඉල්ලන්නේ නැහැ කවුරු. ඊළඟට දිගුකාලීන මූල්‍ය ස්ථාවරත්වය තහවුරු කිරීම. දිගුකාලීන ලෙස මූල්‍ය ස්ථාවරත්වය තහවුරු කරගන්න. දිගුකාලීන ලෙස. ඒ කියන්නේ ද්‍රවශීලතා ගැටලු ඇති නොවන්න. තේරුණාද? අවශ්‍ය මෙහෙයුම් කටයුතු කරගෙන යන්න අවශ්‍ය සම්පූර්ණයෙන්ම අපට ධනස්කන්ධයේ ණය වීමකින් තොරව ගන්න පුළුවන් වන විදියට දිගුකාලීන මූල්‍ය ස්ථාවරත්වය තහවුරු කර දෙන්නේ මූල්‍ය කල්පනාකරණයේ එක ඉලක්කයක් වෙනවා. ඊළඟ එක තමයි ද්‍රවශීලතාව ප්‍රශස්ත මට්ටමකට පවත්වා ගැනීම. ඒ කියන්නේ එදිනෙදා වියදම් පියවන්න, එදිනෙදා මුදල් මිලදී ගන්න, එදිනෙදා එන ඔය අහිංසක මිනිසුන් පරිත්‍යාග කරන, ඒ වගේ ද්‍රවශීලතාව ප්‍රශස්ත මට්ටමක පවත්වා ගැනීම තව අරමුණක් වෙනවා. ඒ වගේ ලකුණු භාගය වැඩි කිරීම හතරට ලකුණු දෙකක් දීලා තියෙනවා. මූල්‍ය කල්පනාකරන අරමුණු. ඊළඟට ආයන්න ඵලදායී මූල්‍ය කල්පනාකරණයේ මගින් කොටස්කරුවන්ට ලබාගත හැකි වාසි දෙකක් විස්තර කරන්න. ඒ කියන්නේ ඵලදායී ලෙස මූල්‍ය කල්පනාකරන දියත් කළොත්. කියන්නේ මූල්‍ය කල්පනාකරණේ ඵලදායී ලෙස වංච කරන්න බෑ, සේවකයන් නිකන් ඉන්න බෑ, වැඩ කරන්න ඕනේ. තේරෙනවද? ආයතන දීපල රකින්න ඕනේ. වගේ ඵලදායී මූල්‍ය කල්පනාකරණයේ මගින් කොටස්කරුවන්ට කියන්නේ අපිට ලබන්න පුළුවන් වාසි. පළවෙනි එක තමයි ඉහළ ලාභාස ලබන්න පුළුවන්. ඵලදායී මූල්‍ය කල්පනාකරණයකදී වාසිදායක මාර්ග වලින් මූල්‍ය සම්පාදනය කරලා වඩා ඵලදායී ලාභ ලබන්න පුළුවන් මාර්ග වල ආයෝජනය කරනවා. තේරෙනවද? එහෙම කරාම එතනදී අනිවාර්යයෙන් මොකද වෙන්නේ? ප්‍රතිලාභ වැඩි වෙනවා. ප්‍රතිලාභ වැඩි වෙනවා. එහෙනම් අනිවාර්යයෙන්ම අපිට ලැබෙන ලාභාංශෙත් වැඩි වෙනවා. මොකද වෙළඳ කටයුතු, විකුණුම් කටයුතු වැඩි කරගත්ත කියන්නේ ලාභය වැඩි වෙනවා. ලාභය වැඩි වෙනවා කියන්නේ සාමාන්‍ය කොටස් හිමියන්ගේ ප්‍රාග්ධනයේ දෙන ප්‍රතිලාභය වෙන ලාභාංශත් ඉහළ යනවා. එහෙනම් ඉහළ ලාභාංශ ලබා ගැනීමට හැකියවීම මේකේ ප්‍රධානම වාසියක් වෙනවා. අනික කොටස් වලගේ ඉහළ යාම. ඉතාම හොඳයි. රුපියල් 10 කොට රුපියල් 10 15 20 25 30 40 එහෙම ඉහළ යනකොට තමයි කොටස් වෙළඳ පොළ ගැන ඇහැ ගහගෙන ඉන්න. කොටස් වෙළඳ පොළ අවබෝධයක් තියෙන අයට දැනෙනවා දැන් ෂෙයා මාකට් එක හොඳයි. දැන් ෂෙයා මාකට් නැගලා තියෙන්නේ. දැන් තමයි වාසිම අවස්ථාව. නැත්නම් දැන් තමයි වාසිදායක වෙන්නේ අපි මේ කොටස් ටික වික්කොත් කියලා විකරන එක්ක මිලදී ගන්න එක්ක විකරන තීරණය කරන්න. තේරුණාද? එහෙනම් එකක් ඉහළ ලාභාංශ ලබා ගන්න පුළුවන් එක කොටස් වල අගේ ඉහළ යනවා. දැන් විකුණනව නෙවෙයි. දැන් අපි හෙට වික්කොත් තව වැඩි. අනිත් වික්කොත් තව වැඩි. ඒ වගේ. තුන්වෙනි එක තමයි ආයෝජනයේ සුරක්ෂිත බව තහවුරු වීම. ආයෝජනයේ සුරක්ෂිත බව තහවුරු වීම. ඒ කියන්නේ දැන් මූල්‍ය කළමනාකරණයෙන් බලන්නේ වඩාත්ම ඵලදායී, ලාභදායී, අවදානම් අඩු මාර්ග වල ආයෝජනය කරන්න
තමයි මූල්‍ය කළමනාකරණ උත්සාහ කරන්නේ. අපෙන් රැස් කරන ප්‍රාග්ධන මුදල් යොදවන්නේ ඵලදායී ආයෝජන මාර්ගවල. හරිද? එහෙනම් මූල්‍ය කළමනාකරුව වඩා අවදානම අඩු ඉහළ ප්‍රතිලාභ ලබන්න පුළුවන් මාර්ගවල තමයි මේක යොදවන්නේ. එහෙමනම් අපිට ආයෝජනයේ සුරක්ෂිත බවක් ඇති වෙනවා. ආයෝජනයේ සුරක්ෂිත බවක් ඇති වෙනවා. අපිට ආයෝජනය ගැන කිසිම සැකයක් නැති වෙලා යනවා. ඒ වගේ කරුණු දෙකකට ලකුණු දෙකක් දීලා තියෙනවා. හරිද? මොකද මේක නිරන්තරයෙන්ම අහන මූල්‍ය කළමනාකරණයේ සේවකීන්ට බලපාන ආකාරය, හිමිකරුවන්ට බලපාන ආකාරය, ලාභයට බලපාන ආකාරය, ඒ වගේම කොටස්කරුවන්ට බලපාන ආකාරය සාමාන්‍යයෙන් මාරුට අහනවා. පැහැදිලිනේ? රයිට්. අපි බලමු ඊළඟ ප්‍රශ්නයත්. මේ ප්‍රශ්නේ අන්තිම ප්‍රශ්නය. වෙළඳපොළ ඛණ්ඩනය මගින් ව්‍යාපාරිකයෙකුට ලබාගත හැකි ප්‍රයෝජන 4ක් පැහැදිලි කරන්න. මතකද? මාකටිං පාඩම කියලා දැනෙනවා. වෙළඳපොළ ඛණ්ඩනය. මොකද්ද මේ වෙළඳපොළ ඛණ්ඩනය කියන්නේ? මාකට් සෙග්මන්ටේෂන් කියන්නේ. වෙළඳපොළ කියන්නේ ගනුදෙනුකරුවෝ. ගනුදෙනුකරුවෝ ඛණ්ඩ කරනවා, කැලි කරනවා. ඒකද? නෑ. අපිව කැලි කරන්න බෑ. ඒවා බොහොම මිනිවරුම් චෝදනා අපට එනේ. මෙතන වෙළඳපොළ ඛණ්ඩනය කරනවා කියලා කියන්නේ සමාන පාරිභෝගික ගති ලක්ෂණ වලින් යුත් පාරිභෝගිකයින් වෙන්වෙන්ව හඳුනා ගැනීම. සමාන ගති ලක්ෂණ වලින් යුත් පාරිභෝගික කණ්ඩායම් වෙන් කර හඳුනා ගැනීම තමයි වෙළඳපොළ ඛණ්ඩනය කියන්නේ. අපි තුන් වයස අනුව අවුරුද්දත් 10ත් අතරයි වෙනම මෙච්චරක් ඉන්නවා. 10ත් 20ත් අතර මෙච්චරයි. 20ට වැඩි අය මෙච්චරයි. ඒ වගේ ඛණ්ඩ කරන්නේ. තේරෙනවද? එහෙනම් වෙළඳපොළ ඛණ්ඩ කිරීම වෙන්නේ පාරිභෝගිකය තුළ අපිට දකින්න පුළුවන් සමාන ගති ලක්ෂණ තියෙනවා. පරිභෝජනය ඇති. නැත්නම් ජීවන රටාව ඇති. කතා බහ කරන විලාසය ඇතිනේ. අන්නේ සාධක ඔස්සේ එක සමාන පාරිභෝගිකයින් මොකද වෙන්නේ? සමාන කොටස් වලට වෙන් කරගන්නවා. ඒක තමයි වෙළඳපොළ ඛණ්ඩ කිරීම කියන්නේ. මේ තියෙන්නේ සමස්ත වෙළඳපොළ පිළිබඳව හොඳ අවබෝධයක් ලබාගත හැකි වීම. දැන් වෙළඳපොළ ඛණ්ඩනය කරලා මොකද කරන්නේ? ඊළඟ දෙවන පියවර. වෙළඳපොළ ඛණ්ඩ කරන කොටස් 4කට. අපේ පවතින සීමිත සම්පත් හැකියාව ශක්තියින් අනුව අපට 4ටම සේවය කරන්න බෑ. අපි තෝරගෙන ඉන්නේ එකයි. ඒක තමයි ඉලක්ක වෙළඳපොළ කියන්නේ. එහෙමනම් උචිත හා කාලීන වෙළඳපොළ අවස්ථා හඳුනාගත හැකි වීම. දෙවෙනි එක. අරකේ සමස්ත වෙළඳපොළ පිළිබඳ හොඳ අවබෝධයක්. වෙළඳපොළ ඛණ්ඩ 4ක් තියෙනවා. ඛණ්ඩෙන් අපි තෝරගන්නේ එකයි. අන්නේ ඛණ්ඩය සම්බන්ධයෙන් වඩා උසස් ගණන අපට අවබෝධයක් ලබන්න පුළුවන්. අනික උචිත හා කාලීන වෙළඳපොළ අවස්ථා හඳුනා ගන්න පුළුවන්. කලින් කලට අනිවාර්යයෙන්ම අලුත් වෙළඳපොළ අවස්ථා හඳුනා ගන්න පුළුවන්කම ලැබෙනවා. වෙළඳපොළ ඛණ්ඩ කරාමයි දැනෙන්නේ අපි මෙතෙක් සේවය නොකරපු අසවල් ඛණ්ඩයටත් ගැලපෙන ඒගොල්ලන්ගේ වූමනා ඉෂ්ට කළ හැකි භාණ්ඩයක් හෝ සේවාවක් අපට දෙන්න පුළුවන් කර අපි දෙවනුවේ ක්‍රියාත්මක වෙන්නේ. ඒ නිසා උචිත හා කාලීන වෙළඳපොළ අවස්ථා හඳුනා ගන්නත් මේක හේතු වෙනවා. ඊළඟට ආයතන සතු සීමිත සම්පත් සඵලදායී හා කාර්යක්ෂම ලෙස යොදා ගැනීමට. ආයතනයක් සතු සම්පත් සීමිතයි. මේක තරකයක් නෑනේ. සම්පත් සීමිතයි. මේ සීමිත සම්පත් වලින් අපි උපරිම ප්‍රයෝජන ගන්න එපා. උපරිම ප්‍රයෝජන ගන්න නම් අනිවාර්යයෙන්ම වෙළඳපොළ ඛණ්ඩ කරන්න ඕනේ. වෙළඳපොළ ඛණ්ඩ කරාම තමයි දන්නේ මේ ඛණ්ඩ කරාම එක් ඛණ්ඩයට ගැළපෙන ලෙස මේ සීමිත සම්පත් බෙදා හරින්න ඕනේ. සීමිත සම්පත් පාවිච්චි කරන්න. ඒක සම්පත් නාස්තිනිකම අඩු වෙනවා. ඔව් ඊළඟට බලමු 4 වෙනි එක. ආයතනයේට වෙළඳපොළ පිළිබඳ ඇති අවදානම අවම කරගන්න පුළුවන්. වෙළඳපොළ ඛණ්ඩ කරාම. දැන් වෙළඳපොළ අවදානම තියෙනවනේ. අපි කිසියම් වෙළඳපොළ කොටසකට භාණ්ඩාසය අලෙවි කරලා පාඩු වෙන්න පුළුවන්. ඉල්ලුම නැති වෙලා බංකොලොත් වෙන්න පුළුවන්. ඒකනේ අවදානම කියන්නේ. මේ අවදානම ඇති වෙන්නේ වෙළඳපොළ ඛණ්ඩ නොකර මේ සමස්ත වෙළඳපොළ සේවය කරන්න ගියාමයි. නමුත් අපි වෙළඳපොළ ඛණ්ඩ කරනවා. ඛණ්ඩ කරාම කොටස් 3ක් අපි හොයා ගන්නවා. ඛණ්ඩ 3ක්. ඒ ඛණ්ඩ 3ටම සේවය කරන්න බෑ අපිට. අපි දකින්න අපිට සම්පත් නැහැ. අපි ළඟ තියෙන සීමිත සම්පත් අනුව ඒ ඛණ්ඩ 3න් එක් ඛණ්ඩයකට විතරක් නම් සේවය කරන්න පුළුවන්. තේරුණාද? අන්නේ වෙළඳපොළ ඛණ්ඩයට විතරක් අපි සේවය කරන්න තීරණය කරනවා. ඒ වෙළඳපොළ ඛණ්ඩයේ අවශ්‍යතා සහ වුමනා නිවැරදිව හඳුනගෙන සෙසු තරංකරුවන්ට වඩා නැත්නම් සාපේක්ෂව ඉතා ඉහළින් එම වුමනා තෘප්තිමත් කරන්න පුළුවන් වන විදියට සීමිත සම්පත් භාවිතා කරලා භාණ්ඩ නිෂ්පාදනය කරලා සපයලා වෙළඳපොළ දිනා ගන්න පුළුවන්කම ලැබෙනවා. එතකොට අපට එන ඉල්ලුම නැතිවීම බුන්වත් වීම කියන අවදානම් නැති වෙලා යනවා. ඇයි? හරියටම ඛණ්ඩේ හඳුනගෙන තමයි අපි සේවය කරන්නේ. නිසා අපේ වෙළඳපොළ අවදානම් අඩු වෙනවා. ඒ කියන්නේ නැත්නම් අපි වෙළඳපොළ කොටසක් තෝරගත්තම ඒ වෙළඳපොළ
කොටස නැත්තම් තෝරාගත් වෙළඳපොළ ඛණ්ඩය තුල සේවය කිරීමේදී අපට වන වැරදි මොකද වෙන්නේ අවම කරගන්න පුළුවන්. අපිට නැත්තම් මේ වෙළඳපොළ ඛණ්ඩය තුල අපට බංකොලොත් වීමට තියෙන ඉඩ ප්‍රස්ථා ඊටාම අඩු කරගන්න පුළුවන්. තේරුණාද? පස්වෙනි එක තමයි අලෙවිකරණ වැඩසටහන් වඩාත් සාර්ථකව ක්‍රියාත්මක කළ හැකි වීම. අලෙවිකරණ වැඩසටහන අපි තුන් ප්‍රචාරණ වැඩසටහනක් කියලා. අපි දන්නවා අපේ වෙළඳපොළ ඛණ්ඩය මොකක්ද? කුඩා ළමයි. කුඩා ළමුන්ට ගැලපෙන්න පුළුවන් අපිට ප්‍රචාරණ දැන්වීම හදන්න. අපේ වෙළඳපොළ කොටස ගොවීන්. එහෙනම් ගොවීන්ගේ සංස්කෘතියට ඔවුන්ගේ භාෂාවට ගැලපෙන ආකාරයෙන් ප්‍රචාරණ දැන්වීම හදන්න පුළුවන්. අලෙවිකරණ වැඩසටහන කියන්නේ ඒකයි. එහෙම නැත්නම් අපේ ඉලක්ක වෙළඳපොළ කාන්තාව. කාන්තාව නම් අපේ වෙළඳපොළ ඛණ්ඩය කියන්නේ වෙළඳපොළ ඛණ්ඩය අපි තෝරගත්තොත් ඒක ඉලක්ක වෙළඳපොළනේ. එහෙනම් ඉලක්ක වෙළඳපොළ හේවත් තෝරාගත් වෙළඳපොළ ඛණ්ඩය කාන්තාව නම් කාන්තාවන්ට ගැලපෙන ආකාරයට අපිට පුළුවන් අලෙවිකරණ වැඩසටහන් දියත් කරන්න. ප්‍රවර්ධන වැඩසටහන් වෙන්න පුළුවන්. මිල කිරීමේ උපාය මාර්ග වැඩසටහන් වෙන්න පුළුවන්. බෙදහැරීමේ වැඩසටහන් වෙන්න පුළුවන්. කාන්තාවන්ට පහසුවෙන් ගන්න පුළුවන් විදියට. කාන්තාවන්ගේ ඉක්මනින්ම ආකර්ෂණය ලබා ගන්න පුළුවන් වන විදියට සියලුම අලෙවිකරණ වැඩසටහන් දියත් කරන්න පුළුවන්. කොටින්ම වෙළඳපොළ ඛණ්ඩ කරලා ඉලක්ක වෙළඳපොළ තෝරගත්තම ඒකට හරියටම ටාගට් කරලා සියලුම අලෙවිකරණ වැඩසටහන් ධනාත්මක ලෙස ඉටු කරන්න පුළුවන්. ඛණ්ඩ කලේ නැත්තම් බෑ. සමහර තැන් වලට ගැලපෙනවා, සමහර තැන් වලට ගැලපෙන්නේ නැහැ. ඊළඟට 6 වෙනි එක වඩාත් හොඳින් පාරිභෝගිකයා තෘප්තිමත් කළ හැකි වීම. මොන අවදානම් අඩු කරගත්තා. මොන වෙළඳපොළ කොටස් වලට සේවය කරත් පාරිභෝගිකයා අපේ අලෙවිකරණ කටයුතු මගින් අපේ නිෂ්පාදිත මගින් සතුරු කරන්න බැරි නම් තෘප්තිමත් කරන්න බැරි නම් අපි ෆේල්. අපි අසාර්ථකයි. නමුත් වෙළඳපොළ ඛණ්ඩ කරගත්තම අපි තෝරගන්නේ එක ඛණ්ඩයක් නේ. ඛණ්ඩ කීපයක අපි එකයි තෝරගන්නේ ඉලක්ක වෙළඳපොළ වශයෙන්. ඒ ඛණ්ඩේ ගනුදෙනුකරුවන්ගේ පාරිභෝගිකයන්ගේ අවශ්‍යතා සහ වුමනා නිවැරදිව අපට හඳුනා ගන්න ලේසි. පරිශ්‍රණය කරන්න ලේසි. මොකද අපි අපේ වෙළඳපොළ ඛණ්ඩයේ අවුරුදු 12ත් 20ත් අතර තරුණ මයන ඕගොල්ලෝ වගේ අය නම් එහෙනම් අපි ප්‍රශ්නාවලි ඉදිරිපත් කරලා ඕගොල්ලන්ගේ චර්යාවන් නිරීක්ෂණය කරලා වෙළඳපොළ හැසිරෙන ආකාරය, බහන්න තෝරගන්න ආකාරය, කේවල් කරනවද නැද්ද ඔක්කොම බලලා ඕගොල්ලන්ට ගැලපෙන ආකාරයෙන් පුළුවන් අපිට බහන්න ආසව දෙන්න. ඒතර ඕගොල්ලෝ තෘප්තිමත් වෙනවා. සතුරු වෙනවා. සතුරු වෙනවා කියන්නේ අපිට අපේ නැවතත් අපේ මිලදී ගන්නවා. අපේ වෙළඳපොළ ස්ථාවර වෙනවා. ඔන්න වගේ වෙළඳපොළ ඛණ්ඩනය වගේ වාස කීපයක්ම ලබා ගන්න පුළුවන්කම ලැබෙනවා. හොඳයි දරුවනේ අපි අද පාඩම් පරිච්ඡේදයනුත් 2020 විභාග ප්‍රශ්න පත්‍රයේ දෙවන කොටස සාකච්ඡා කළා. විශේෂයෙන්ම අපි ඒක සාකච්ඡා කරා කළමනාකරන මාතෘකාවලින් තමයි මේ ප්‍රශ්නේ එන්නේ කියලා තේරුම් ගත්තා. ඒ වගේම එකම ප්‍රශ්නයට එක්කෝ මාතෘකා එකයි නැත්නම් මාතෘකා දෙකයි දාන්නේ. ඒ නිසා වැඩි බර තැබීමක් තුලින් අපිට වැඩිපුර ලකුණු ගන්න ලේසි බව මම හිතන්නේ. මම පාඩම ආරම්භයේදී එක්කෝ දැනුත් මතක් කරනවා. ඒක දැන් ඔබට සිහිපත් වෙන්නේ නැති. මොකද රෝමිලක්කම් පහ නම් පහේ මාතෘකා පහක් නැහැ. අනිවාර්ය මාතෘකා දෙකයි තියෙන්නේ. එක්ක රෝමිලක්කම් දෙකක් එක මාතෘකාවකින් නැත්නම් ඊළඟ රෝමිලක්කම් තුන අනිත් මාතෘකාවෙන්. ඒ නිසා අපට අනිවාර්යයෙන්ම මෑත මතකයක් තියෙන නිසා සිලබස් එක අන්තිම අවසාන මාතෘකාව නිසා අනිවාර්යයෙන්ම ලකුණු 20ම ගන්න ලියන්න පුළුවන්. මේක 20න් අඩු වෙන්න පුළුවන්. මොකද එකක්වත් එන්නේ නැහැ නේ. අපිට එකක්වත් සැක සංකේතයෙන් හම්බුන්නේ නැහැ නේ. ලකුණු 20ම ගන්න පුළුවන්. පැහැදිලිනේ? රයිට්. අපි ඊළඟ පාඩම් පරිච්ඡේදයනුත් අපි 2020 ඉතුරු ප්‍රශ්න ටික සාකච්ඡා කරලා වඩා හොඳ නිමාවක් දෙන්න බලාපොරොත්තු වෙනවා.